Praise the Lord. Praise the Lord. Hallelujah. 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 நன்றி இயேசுவே. எத்தனை பேர் தமிழ் தெரியும்? Praise the Lord. கண்களை மூடலாம். අපි යාඥා කරමු ඇස් දෙක වහමු. நன்றி ஆண்டவரே, நன்றி இயேசுவே. ස්වාමීනි ඔබට ස්තුතියි. ඔබට ස්තුතියි මේ මොහොත ගැන. இந்த நாட்களுக்காக நன்றி. මේ දවස ගැන ස්තුතියි. எங்களோடு நீர் இருப்பதற்காக நன்றி. අප සමග සිටීම ගැන ස්තුතියි. பரிசுத்த ஆவியானவரே, ශුද්ධාත්මයාණනි இன்று මේ මොහොතේ உம்முடைய வார்த்தையின் மூலமாக ඔබගේ වචනය තුලින් உம்முடைய வார்த்தையில் மறைந்திருக்கும் ரகசியங்கள் மூலமாக ඔබගේ වචනයේ සැඟවී තිබෙන රහස් කරුණු කොටගෙන எங்களோடு பேசுங்க. අපට කතා කරන්න. நாங்கள் அறியாத අපි ரகசியங்களை எனக்கு வெளிப்படுத்துங்க. අපි දන්නේ නැති රහස් අද දවසේ ඔබ එළිදරව් කරන්න. பரிசுத்த ஆவியானவரே, ශුද්ධාත්මයාණනි இந்த வார்த்தை எளிமையான முறையில் நாங்கள் புரிந்து கொள்ளும் விதத்தில் எங்களுக்கு கற்றுக் கொடுங்க. ස්වාමීනි මේක සරලව පහසුව තේරුම් ගන්න පුළුවන් විදියට මේ අපිට උගන්වලා දෙන්න. என்னுடைய எண்ணங்களையும் எங்களுடைய குரலையும் நீர் ஆட்கொண்டு எங்கள் மூலமாக நீங்க பேசுங்க. ස්වාමීනි මගේ වචනයත් මගේ හදවතත් මගේ සිතිවිලිත් ඔබ අරගෙන මා තුලින් ඔබ වහන්සේ කතා කරන්න. பரிசுத்த ஆவியானவரே, உம்முடைய வார்த்தையின் மூலமாக எங்களோடு நீங்க பேச போவதற்காக நன்றி. இந்த ரகசியங்களை எங்களுக்கு நீங்க வெளிப்படுத்துவதற்காக நன்றி. இயேசுவின் நாமத்தில் நாங்கள் செபிக்கிறோம் பிதாவே. ශුද්ධාත්මයාණනි ඔබ වහන්සේ අප තුලින් කතා කරන්න යනවා රහස් එළිදරව් කරන්න යනවා ඔබ මාව පාවිච්චි කරන්න යනවා මේ සියල්ල ගැන ඔබ වහන්සේට ස්තුතියි. යේසුස් වහන්සේගේ නාමයෙන්. Praise the Lord. Hallelujah. Hallelujah. Thank you Jesus. நான் தமிழ்ல ப்ரீச் பண்ணி ரொம்ப நாள் ஆச்சு. அதான் விளங்குது பரவாயில்ல இன்னைக்கு போன தடவை நான் இங்க வரதுக்கு முன்னாடி ப்ரீச் பண்ணது. அதுக்கப்புறம் நான் தமிழ்ல ப்ரீச் பண்ணவே இல்லை. அது விளங்குது. ஆனா கண்டிப்பா எனக்கு ஒருவேளை ஏதாவது கஷ்டமா இருந்தது அப்படின்னா நான் இங்கிலீஷ்ல சொல்றேன், அவங்க ட்ரான்ஸ்லேட் பண்ணுவாங்க. දෙවලින් ප්‍රීච් කරලා දැන් මේ ලංකාවට ඇවිල්ලා දෙවලින් ප්‍රීච් කරාට පස්සේ තවත් දෙවලින් ප්‍රීච් කරේ නැල්ලු. ඒ නිසා දැන් දෙවලින් කතා කරනකොට පොඩ්ඩක් වචනවල පැටලිලා දැනෙනවා, මටත් දැනෙනවා පැටලෙනවා කියලා. නමුත් අපි බලමු කොහොමද යන්නේ කියලා. ஹalleluya. ஹalleluya. ஓகே. இங்க இருக்கிற யாருமே வந்து எனக்கு பழைய முகம் மாதிரி தெரியல. எல்லாரும் ஏற்கனவே வந்தவங்க தான் இருக்காங்க. දැන් මෙතන ඊට කලින් අපි හැමෝම දැකලා තියෙනවා. ඒ කියන්නේ අලුත් මුණු නෙවෙයි. ඔක්කොම දැකලා තියෙනවා අපි. அவங்களை இப்பதான் பாக்குறேன். இவங்க நீங்க ஃபர்ஸ்ட் டைம் நிலாக்ஷிட அம்மாட வீட்டுல நாங்க ஏர்போர்ட் வீட்டுல அங்க வந்திருந்தாங்க. பெரிய ஒரு சாட்சியோட வந்திருக்காங்க. அதான் இங்க வந்திருக்காங்க. என்ன சாட்சி? சாட்சியம் මොකද කියලා அது ஒரு புதுனமான ஒரு சாட்சி அந்த කියන්න ඒක කියලා
நாங்கள் அங்கே போகக்குள்ள ஹஸ்பண்ட் அண்ட் ஒய்ஃபாக இருந்தாங்க. அவங்களுக்கு 1.5 இயர்ஸ்லேருந்து அவங்களோட ஜாப்லேருந்து அவங்கள வெளியே போட்டிருந்தாங்க. அப்போ ஜாப்புக்கு தான் நாங்கள் ஜெபம் பண்ணேன். ஆனால் வசனத்தை பற்றி நாங்கள் ஜெபம் பண்ண இல்லை. அவங்களுக்கு அது ஒரு ஷொக்காக இருந்துச்சான். நாங்கள் சொன்னது வந்து ஆண்டவர் நம்மளோட சாபத்தை எடுத்து ஆண்டவர் மேல் வைத்து என்னை விடுதலை பண்ணான்னு சொன்ன வார்த்தையை எனக்கு கன்ஃபெஸ் பண்ண சொன்னாங்களாம். அப்போ அந்த நேரத்துலையும் கன்ஃபெஸ் பண்ணாங்களாம். ஆனால் ஒரு நிபதி இருக்க இல்லையா, ஏன் நமக்கு ஜெபம் பண்ண இல்லையே, இந்த வசனத்தை கொடுத்தாங்களா. ஆனாலும் வீட்டுக்கு போன பிறகு இந்த வசனத்தை திரும்ப திரும்ப சொன்னாங்களாம். அடுத்த நாள் ஒரு கால் வந்துச்சான். 1.5 இயர்ஸ்க்கு ரிஜெக்ட் பண்ண அந்த பாஸ் உங்களுக்கு வீட்டுக்கு கழிச்சு சொன்னாங்களாம், நீங்கள் உங்களோட ஹஸ்பண்டோட வாங்கன்ட்டு சொல்லி. அப்போ அவங்க போன நேரத்தில் அதுக்கு அவங்க ஒரு ப்ரொபோசல் கொடுத்தாங்களாம். உங்களுக்கு ஒரு வீடு ஒன்று நாங்கள் செஞ்சு தரோம். அவங்க ஒரு பிள்ளை இல்லை, இந்த இவங்களை இன்ட்ரடியூஸ் பண்ணியிருக்கிறாங்க, ஆனால் இவர் பிள்ளை செய்யலை. அந்த பாஸ் சொல்லியிருக்கிறாங்க ஒரு வீடு. அதுக்கு காரணம் அந்த நாங்கள் ஜெபம் பண்ண அடுத்த நாள் அந்த ஹோல் கம்பெனியும் அந்த ஒர்க்கர்ஸும் ஸ்ட்ரைக் பண்ணுறாங்களாம் இவரை எடுக்க சொல்லி. அப்போ அதை அதுக்கு அவங்க கொடுத்த ரிப்ளை வந்து உங்களுக்கு ஜாப் கொடுக்க இல்லாது வீடு ஒன்று செஞ்சு தரேன்ட்டு. ஆனாலும் ஸ்ட்ரைக் கண்டினியூவாக போயிச்சான். வீடு இல்லை, இவரை ஜாப்புக்கு எடுங்க சொல்லி. அந்த ஸ்ட்ரைக் அவ்வளோவுக்கு பவர்ஃபுல்லாக இருந்தனால அத்தனை நாள் கோல் வருதான் உங்களுக்கு ஜாப் இருக்குது. இப்போ ஜனவரி 1 இருந்து அவங்க வேலை செய்கிறாங்க. அப்போ அது ஒரு நாள் நடக்காத ஒரு விஷயம். ஒரு ஆளுக்காக ஒரு கம்பெனி ஸ்ட்ரைக் பண்ணுறதும், அதுவும் 1.5 இயர்ஸ்க்கு பிறகும், அதுக்கு பிறகு போஸ் அதுக்கும் மேலே போகும். ஆனால் ஆண்டவரோட வசனத்துக்கு படி அவங்களுக்கு அந்த நேரத்தில் எனக்கு கால் பண்ணாங்க, அருந்து கொண்டு கால் பண்ணாங்க. அப்படி Praise the Lord. Hallelujah. Thank you Jesus. Okay. எனக்கு ஒரு போர்டு இருக்குமா? போர்டா? ஒயிட் போர்டு. ஒயிட் போர்டு இருக்குதா? இல்லைன்னா பரவாயில்ல, இருக்குதா? ஓகே. Praise the Lord. Hallelujah. ஓகே, இன்னைக்கு நம்ம என்ன பார்க்க போறோம் அப்படின்னா ආවි ආත්මා ශරීරම්. අපි අද බලන්න යනවා ආත්මය, ශරීරය, ප්‍රාණය. Praise the Lord. ඉංග්‍රීසිல spirit, soul, body. 1 தெசலோனிக்கர் 5:23. 1 தெசலோனிක 5:23. யாராவது ஒருத்தர் வாசிக்க முடியுமா? சமாதானத்தின் தேவன் தாமே உங்களை முற்றிலும் பரிசுத்தமாக்குவாராக. உங்கள் ஆவி ஆத்மா சரீரம் முழுவதும் நம்முடைய கர்த்தராகிய இயேசு கிறிஸ்து வரும்பொழுது குற்றமற்றதாக இருக்கும்படி காக்கப்படுவதாக. සමාදානයේ 1:23 1 තෙසලෝනික 5:23 සමාදානයේ දෙවියන් වහන්සේම නුඹලා සහ මුලින්ම පවිත්‍ර කරන සේක්වා. නුඹලාගේ මුළු ආත්මයක්, ප්‍රාණයක්, ශරීරයක් අපගේ ස්වාමී වූ යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ ඊමේදී නිදෝස්ව තිබෙන ලෙස ආරක්ෂා කරනු ලැබේවා. Praise the Lord. Hallelujah. பொதுவா நம்மளுடைய எண்ணம் என்ன அப்படின்னா மனுஷன் ரெண்டாக இருக்கான். ஒன்று சரீரம், ஒன்று ஆத்மா. මනුෂ්‍යයා ඇවිල්ලා අපි හිතනවා ශරීරයක් මනුෂ්‍යයට තියෙනවා, ආත්මයක් තියෙනවා. இல்லையா? இல்லையா ஆவி சரீரம். නැත්නම් අපි කියනවා අපිට ආත්මයක් තියෙනවා, ශරීරයක් තියෙනවා. ඒක අපි පිළිගන්නවා. நம்மளை பொறுத்தவரை ஆவி ஆத்மா ஒண்ணுதான். අපිට අපි හිතන විදිහට ශරීරයයි ආත්මයයි නිකන් එකක් වගේ තමයි අපිට දැන් දැනෙන්නේ. சரியா இல்லையா? හරිද? நம்ம என்ன நினைச்சிட்டு இருக்கோம் அப்படின்னா மனுஷன் ரெண்டாக இருக்கிறான். ஒன்று வந்து உடல் சரீரம், இன்னொன்று ஆத்மா. අපි හිතාගෙන ඉන්නවා මනුෂ්‍ය කොටස් දෙකක් තියෙනවා, ශරීරයක් තියෙනවා, තව එකක් තියෙනවා, ආත්මයක් තියෙනවා. ஆனா பைபிள்ல ரொம்ப தெளிவா ரொம்ப அழகா சொல்லப்பட்டிருக்குது. நாம் இரண்டாக இல்லை, நாம் மூன்றாக இருக்கிறோம். ஆவி ஆத்மா சரீரம். නමුත් බයිබලයේ කියනවා අපි තුන් ගොල්ලක්. අපි තුල ශරීරයක් තියෙනවා, ආත්මයක් තියෙනවා, ප්‍රාණයක් තියෙනවා. Praise the Lord. சரி, நான் சரீரம் சொல்லும்போது உடல் அப்படின்னு சொல்லும்போது இந்த உடலை என்னால பார்க்க முடியும். ශරීරය කිව්වම මේ ඇඟ. අපිට මේ ඇඟ බලන්න පුළුවන් ඇස් වලින්. இல்லையா? தொட முடியும். අල්ලන්න පුළුවන්. இல்லையா? என்னுடைய ஆத்மாவை என்னால தொட முடியுமா, உணர முடியுமா? ආත්මය අල්ලන්න පුළුවන්ද? දකින්න පුළුවන්ද? Can I touch my soul? No. என்னுடைய ஆத்மாவை நான் தொட முடியும். අපේ ආත්මය අපිට අල්ලන්න පුළුවන්. எப்படி தொட முடியும் அப்படின்னா சரீரம் வந்து
மகிழ்ச்சியை கொடுக்கும் இல்லையா? அப்போ என்னுடைய வார்த்தைகள் உங்களுடைய உணர்வுகளை மாற்றுது இல்லையா? அப்போ என்னுடைய வார்த்தையின் மூலமாக உங்களுடைய ஆன்மாவை தொட முடியும். දැන් අපේ ශරීරය අපිට අල්ලන්න පුළුවන්. නමුත් අපේ ආත්මය අල්ලන්න පුළුවන්. කොහොමද කිව්වොත් මම දැන් කේන්තියෙන් කතා කරොත් ඔබට යම් බලපෑමක් ඇති වෙනවා. මම දුකෙන් කතා කරොත් ඔබට යම් බලපෑමක් ඇති කරනවා. මගේ වචනය ඔයාට බලපෑමක් ඇති කරනවා. ඒ වචනය මගේ ආත්මයයි. ஹல்லேலூயா. praise the Lord. சரி, ஓகே. என்னுடைய உடல் எனக்கு தெரியும், என்னால் பார்க்க முடியுது, என்னால் தொட முடியுது. என்னுடைய ஆன்மா, என்னுடைய சோல், ஆன்மா அதில் என்ன இருக்கு அப்படின்னா என்னுடைய உணர்ச்சிகள், என்னுடைய உணர்வுகள், என்னுடைய எண்ணங்கள், நான் இதுவரை கற்றுக்கிட்ட விஷயங்கள், இது எல்லாமே எங்கே இருக்கு அப்படின்னா என்னுடைய ஆன்மாவில் இருக்கு. දැන් ශරීරය අල්ලන්න පුළුවන්. නමුත් ආත්මය කොහෙද තියෙන්නේ? මගේ හැඟීම, මගේ දුක, මගේ වේදනාව, මම ඉගෙනගත්ත මගේ සිතිවිලි මේ ඔක්කොම සම්බන්ධ වෙලා තියෙන්නේ මොකක් එක්ක දන්නවද? ආත්මයත් එක්ක. நான் இங்கிலீஷில் சொல்கிறதா இருந்தால் மை திங்கிங், மை சூஸிங், மை ஃபீலிங் இஸ் இன் மை சோல். என்னுடைய சிந்தனை, நான் தேர்ந்தெடுக்கிறது, என்னுடைய உணர்வுகள், இது எல்லாமே என்னுடைய ஆன்மாவில். දැන් මම කිව්වා වගේ සිතිවිලි, ඔයාගේ කල්පනාව, ඔයාගේ හැඟීම්, ඔයා හිතන විදිය මේ ඔක්කොම සම්බන්ධ වෙලා තියෙන්නේ ඔයාගේ ආත්මයත් එක්ක. நிறைய பேர் சொல்லுவாங்க எனக்கு மன பிரச்சனை இருக்குது, மனசோர்வு இருக்குது, டிப்ரெஷன் இருக்குது. ஏன்னா என்னுடைய பிரெயின், என்னுடைய மூளையில் வந்து ஏதோ ஒரு கெமிக்கல் இம்பேலன்ஸ் இருக்கிறதுனால என்னுடைய உடல் பாதிக்கப்பட்டிருக்குது. அதுக்கு காரணம் வந்து என்னுடைய பிரெயின் சொல்லுவாங்க. දැන් ගොඩක් අය කියනවා මම ලොකු ආතතියක ඉන්නවා, මම ලොකු වේදනාවක ඉන්නවා, මම ලොකු දුකක ඉන්නවා, මම දැන් මේ මනෝවෛද්‍ය කෙනෙක්ව බලනවා. එහෙම කියලා කියනකොට ඒකට ප්‍රධාන හේතුව තමයි මගේ මොලේ මොකක් හරි පොඩි අවුලක් තියෙනවා කියන එක තමයි අපි මේ කතා කරන්නේ. ஹல்லேலூயா. ஓகே, ஃபர்தராக போகிறதுக்கு முன்னாடி இந்த ஆவி, ஆத்மா, சரீரம் இதை பற்றி தெரிஞ்சுக்கிட்டீங்க அப்படின்னா புதிய ஏற்பாடில் இருக்கிற பல விஷயங்களுடைய அடிப்படையை, பேசிக்ஸை நீங்கள் தெரிஞ்சுக்கிறீங்க. මේ ආත්මයයි ප්‍රාණයයි ශරීරයේ පැහැදිලි වෙනස අද ඔයා ඉගෙන ගත්තොත් අලුත් ජීවිතේ තියෙන බොහෝ රහස් ඔයාට අද තේරෙන්න යනවා. நான் எப்போ இந்த ஆவி, ஆத்மா, சரீரம் படிக்க ஆரம்பிச்சனோ, எப்போ நான் தெரிய ஆரம்பிச்சனோ, அதுக்கப்புறமா என்னுடைய ஆவிக்குரிய வாழ்க்கையில ஒரு மிகப்பெரிய மாற்றம் ஏற்பட்டுச்சு. මම කවදාද මගේ ආත්මය ගැන, ප්‍රාණය ගැන, ශරීරය ගැන මම ගැඹුරින් ඉගෙන ගත්තාද? ඒ ඉගෙන ගත්ත දවසේ ඉඳලා මම වෙනස් වෙන්න පටන් ගත්තා. நான் நிறைய வசனங்களை புரிஞ்சுக்காம இருக்கிறதுக்கு காரணம் இந்த ஆவி, ஆத்மா, சரீரத்துடைய அடிப்படையை நான் தெரிஞ்சுக்காம இருக்கிறது தான். දැන් මගේ ආත්මය ගැන, ශරීරය ගැන, මගේ ප්‍රාණය ගැන මට නොතේරුණා නම් ඒ නොතේරීම නිසා අද මම ගොඩාක් ප්‍රශ්න වලට මුහුණ දෙනවා. இது நான் புரிஞ்சுக்கிட்டேன் அப்படின்னா நான் பல வசனங்களுடைய அந்த ரகசியங்களை நான் புரிஞ்சுக்க முடியும். අද මම මේ රහස ඉගෙන ගත්තොත්, ඒ කියන්නේ මේ වචන තුනේ රහස ඉගෙන ගත්තොත් ඔබ ගොඩාක් රහස් බයිබලය තුල ඔයාම ඉගෙන ගන්නවා. என்னுடைய வாழ்க்கையில இயற்கைக்கு அப்பாற்பட்ட அதிசயங்களும் அற்புதங்களும் நான் பார்க்கறதுக்கு ஒரு முக்கியமான காரணம் என்ன அப்படின்னா நான் ஆவி, ஆத்மா, சரீரத்துடைய அடிப்படையை புரிஞ்சுக்கிட்டதுக்கு அப்புறம் தான் இப்படிப்பட்ட அற்புதங்கள் என்னுடைய வாழ்க்கையில் நடக்க ஆரம்பிச்சு. අද මගේ ජීවිතේ මගේ සේවයේ අහස්කම් සිද්ධ වෙනවා කිව්වොත්, බලවන්ත ක්‍රියා සිද්ධ වෙනවා කිව්වොත්, පුදුම දේවල් සිද්ධ වෙනවා කිව්වොත් ඒකේ රහස තමයි මම මේ වචන තුනේ වෙනස හොඳට ඉගෙන ගන්න තියෙන නිසා. நீங்க இந்த ஆவி, ஆத்மா, சரீரத்தை பத்தி புரிய ஆரம்பிச்சீங்க அப்படின்னா இன்னையில இருந்து உங்களுடைய ஆவிக்குரிய வாழ்க்கையே ஒரு மிகப்பெரிய மாற்றம் ஏற்படும். අද ඔබ මේ වචන තුන ඉගෙන ගන්නකොට අද ඉඳලා ඔයාගේ ගෙදර වාගේ ජීවිතේ වගේ ශරීරයේ ලොකු වෙනස්කම් සිද්ධ වෙන්න යනවා. Praise the Lord. Hallelujah. Hallelujah. நன்றி இயேசுவே. ஓகே. உடல் எனக்கு தெரியும். நான் ஏற்கனவே சொன்ன மாதிரி எனக்கு ஏதாவது ஒரு பிரச்சனை இருக்குது, மனநிலையில் பிரச்சனை இருக்குது அப்படின்னா என்னுடைய பிரெயினில் ஏதோ கெமிக்கல் இம்பேலன்ஸ், அதனால தான் என் உடலில் பிரச்சனை இருக்குன்னு நினச்சிக்குவோம். මගේ ශරීරය ගැන මම දන්නවා. ශරීරයේ මොනවාරි වෙනසක් තියෙනවා නම් ටක් ගාලා වෛද්‍යවරු කියනවා ඔයාගේ මොලේ බැලන්ස් එක නැති වෙලා තියෙන නිසා තමයි ඔය ආතතියකට ගිහිලා තියෙන්නේ කියලා කියනවා. டிப்ரெஷன் டாக்டர்கிட்ட போனால் டாக்டர் ரெண்டு மருந்து கொடுப்பாங்க. அது என்ன செய்யுது, பிரெயினில் ஒரு சேஞ்ச் ஏற்படுது. දැන් මම මනෝවෛද්‍ය ළඟට ගියාම එයා පෙත්තක් දෙනවා. ඒ පෙත්ත මගේ මොලේ හෝමෝන වල වෙනසක් ඇති කරලා මාව නැවත හොඳ තත්ත්වයට ගේනවා. இல்லையா? ஆனால் நல்லா தெரிஞ்சுக்கோங்க, மைண்ட் அண்ட் பிரெயின் அது ரெண்டுமே, மனதும் மூளையும் வெவ்வேறு, டிஃபரெண்ட். හොඳට මතක තියාගන්න, මොලේ කියන්නේ වෙන එකක්, සිත කියන්නේ, මනස කියන්නේ තව එකක්. என்னுடைய மைண்ட் எங்க இருக்கு, என்னுடைய மனது எங்க இருக்கு, என்னுடைய ஆன்மால இருக்கு. මගේ මනස තියෙන්නේ මගේ ආත්මය ඇතුලේ. හොඳට මතක තියාගන්න, මනස තියෙන්නේ ආත්මයත් එක්ක. என்னுடைய மூளை வந்து தனியாக இயங்காது, என்னுடைய பிரெயினை இயக்குறது வந்து என்னுடைய மனது, என்னுடைய மைண்ட். மை மைண்ட் இஸ் தி ஒன் தட்
actually controls the brain. The brain itself doesn't function by itself, but it is controlled by the mind. දැන් මොලේ තනියම වැඩ කරන්නේ නැහැ. මොලේට බෑ තනියම වැඩ කරන්න. මොලේ වැඩ කරවන්නේ සිත. නැත්නම් මනස. මනසට ඕන විදිහට තමයි මොලේ වැඩ කරන්නේ. ඒ නිසා මොලේ මේ තනිය වැඩ කරන එකක් නෙවෙයි. මනස අනුව තමයි මොලේ වැඩ කරන්න පටන් ගන්න. உதாரணத்துக்கு என்கிட்ட ஒரு மொபைல் இருக்கு. දැන් මට මොබයිල් එකක් තියෙනවා. அந்த மொபைல்ல வீடியோ கால் பண்ணலாம், SMS அனுப்பலாம், ஃபோன் கால் பண்ணலாம், இமெயில் பண்ணலாம், டுக் டுக் புக் பண்ணலாம். இது எல்லாமே மொபைல்ல பண்ணலாம். ஆனா என் மொபைலே எனக்கு கேட்காம அதெல்லாம் பண்ணுமா? දැන් මගාව මොබයිල් තියෙනවා. මට ඕන නම් ටුක් ටුක් එකක් ගේන්න පුළුවන්. මට ඇවිල්ලා වීඩියෝ කෝල් එකක් ගන්න පුළුවන්. මට ඕන වෙන මොනවාරි දෙයක් කරන්න පුළුවන්. මගේ මොබයිල් එකේ මට ඕන වැඩක් කරන්න පුළුවන්. හැබැයි මොබයිල්ට පුළුවන් ද තනිව ඒක කරගන්න? அதுவே நான் உங்களுக்கு கால் பண்ணுமா, SMS பண்ணுமா, அதுவே புக் பண்ணுமா? ඔයාගේ මොබයිල් එක දැන් මට SMS එකක් ඔටෝ යනවා. වීඩියෝ කෝල් එකක් ඔටෝ යනවා. ටුක් ටුක් එකක් ගෙන්නලා දෙනවා. ඒක ඔපරේට් නොකර තනිව වැඩ කරන දේම. அதுக்கிட்ட அந்த தன்மை இருக்குது, ஆனா அதை இயக்குறது நானாக இருக்கணும். ඒකට හැකියාව තියෙනවා. නමුත් ඒක කරවන කෙනෙක් ඉන්න ඕනේ. அதே மாதிரி தான் என்னுடைய பிரெயினை வந்து இயக்குறது என்னுடைய மனது. ඒ වගේම තමයි මොලේ. මොලයක් තියෙනවා. නමුත් ඒ මොලේ කරවන්නේ මගේ මනස. ஓகே, நான் பைபிள் ஒரு உதாரணம் சொல்றேன். දැන් බයිබලයේ උදාහරණයක්. There was a rich man and there was a poor man called Lazarus. දුප්පත් පොසත් මිනිසෙක් හිටියා. ලාසරස් කියලා පොසත් කෙනෙක් හිටියා. නෑ දුප්පත් කෙනෙක්. ஒரு பணக்காரனும் ஒரு ஏழை லாசரஸும் இருந்தார். ரெண்டு பேருமே மரித்து போறாங்க. දැන් මේ දුප්පත් ලාසරස්ගේ පොසත් මිනිහා දෙන්නම මැරුණා. ஓகே, இப்போ என்னோட கேள்வி. දැන් මගේ ප්‍රශ්නේ. அந்த பணக்காரர் இறந்தாரா? யாரு? The rich man. Did he die? පොසත් කෙනා මැරුණාද? மரித்து போனார். இல்லையா? அந்த ஏழை மரித்து போனாரா? ඒ දුප්පත් කෙනා මැරුණාද? ஓகே. அவங்க ரெண்டு பேருடைய உடலும் எங்க இருந்துச்சு? දැන් මේ දෙන්නාගේම ඇඟ කොහෙද කියලා වැටුනේ? எங்க இருந்தது? பூமியில பதிச்சிட்டாங்க. இல்லையா? அண்டது சாரி. இல்லையா? ඒ දෙන්නම භූමි දාන කරා. පස්සේ අතට ගියා දැන් අඩිය ආයකට පල්ලයට ගිහිල්ලා. அப்ப பிரெயின் எங்க இருக்கு? දැන් මොලේ කොහෙද තියෙන්නේ? மண்ணுக்குள்ள. බිම. ஓகே? පස්ස එක. இப்போ அந்த பணக்காரர் நரகத்துக்கு போறாரு, அந்த ஏழை அப்ரஹாமுடைய மடியில போறாரு. දැන් දුප්පත් කෙනා ආබ්‍රහම්ගේ ලපැත්තට යනවා, පොසත් කෙනා අපායට යනවා. இப்போ அந்த பணக்காரர் என்ன சொல்றாரு? ரிமெம்பர், நான் நினைவு கூர்றேன், நான் தாகமா இருக்கிறேன்னு சொல்றாரு. දැන් මේ පොසත් කෙනා කියනවා මට පිපාසයි. මට මොනවාරි වතුර ඕනේ කියලා කියනවා. நான் ஐ ரிமெம்பர் அப்படி சொல்றாரு அப்படின்னா அவருடைய நினைவு ஞாபகப்படுத்துறது மூளையில இருக்கா மனதுல இருக்குதா? දැන් එයාට මතක් වෙනවා මට වතුර ඕනේ කියලා, මට පිපාසයි කියලා කියනවා. දැන් මොලේ පල්ලෙහායි තියෙන්නේ. එතකොට මොලේ පල්ලෙහා තියෙද්දි යාට කොහොමද බඩගින්නක් උඩ ඇති වෙන්නේ? எனக்கு ஞாபகம் இருக்குன்னு சொல்றாரு அப்படின்னா அவரால ரீகால் பண்ண முடியுது அப்படின்னா அந்த ஞாபகம் இருக்கிற அந்த மெமரி எங்க இருக்கு? பிரெயின்ல இல்ல, ஆனா சோல்ல இருக்கு. දැන් එයාට මතක් වෙනවා. එයාගේ ජීවිතේ මතක් වෙනවා. එයාට පිපාසය දැනෙනවා. එතකොට මේ මතක් වෙන එකයි දැනෙන එකයි දෙකම මොලේ ඇතුළත තිබිලා තියෙන්නේ, මනස ඇතුළත තිබිලා තියෙන්නේ. புரியுதா? எனக்கு தாகமா இருக்கு சொல்றாரு. அது உணர்வு. அப்ப அந்த உணர்வு எங்க இருக்கு? உடல்ல இல்ல, அது ஆன்மால இருக்கு. ඒ කියන්නේ එයාට පිපාසයි. ඒක හැඟීමක්. පිපාසය මොලේ ඇතුළත තිබිලා තියෙන්නේ, මනස ඇතුළත තිබිලා තියෙන්නේ. Praise the Lord. அப்ப புரியுதா? ஆன்மாவும் உடலும் வேறு, ஆனா உடல் தனியாக இயங்காது. உடல் வந்து மனதினால் by the soul ஆன்மாவினால் இயக்கப்படுது. ඒකකොට ඔබට තේරුණාද? මොලේ ඇවිල්ලා වෙන එකක්, මනස කියන්නේ තව එකක්. මොලේ තනියම වැඩ කරන්නේ නෑ. මනස ලව්ව තමයි මොලේ වැඩ කරවන්නේ. ඒ දෙක හොඳට ඔලුවට දැන් ගන්න. Praise the Lord. Hallelujah. Hallelujah. Why put you? நாளைக்கு நாங்க before after lunch I will make arrangement. Okay. Praise the Lord. Hallelujah. Thank you Jesus. Okay. உடல் ஆன்மா தெரிஞ்சிருச்சு, உடல் தெரிஞ்சிருச்சு. இந்த ஆன்மால ரெண்டு விதமான மைண்ட், 2 kinds of மைண்ட் இருக்கு. அதாவது ஒன்று வந்து ப்ரீ ப்ரோக்ராம். உதாரணத்துக்கு என்னுடைய இருதயம் துடிக்கிறது, என்னுடைய ரத்த சுழற்சி, என்னுடைய உடம்புல இருக்கிற நிறைய விஷயங்கள் வந்து ஏற்கனவே ப்ரீ ப்ரோக்ராம் ஆகிருக்குது இல்லையா? இதுவும் என்னுடைய ஆன்மால தான் இருக்குது. சில விஷயங்கள் என்ன செய்யணும்? நான் கற்றுக்கணும். அந்த கற்றுக்கிறது, நான் கற்றுக்கிட்ட இங்கிலீஷாக இருந்தாலும் சரி, தமிழாக இருந்தாலும் சரி, சிங்களமாக இருந்தாலும் சரி, நான் கற்றுக்கிட்ட எல்லா விஷயங்களும், நான் படித்த விஷயம், நான் லேர்ன் பண்ண விஷயம் எல்லாமே என்னுடைய ஆன்மால இருக்குது. දැන් මනස් වර්ග දෙකක් තියෙනවා. හරිද? එකක් ඇවිල්ලා ප්‍රෝග්‍රෑම් කරපු මනසක් තියෙනවා.
ලේ ගමන් කරන්න ඕනේ, ස්නායු වලට දුවන්න ඕනේ, කපාට වලට යන්න ඕනේ. ඒක ඇඟ මේම විදිහට වැඩ කරන්න ඕනේ. යන්ත්‍රයක් ඇටියට කම්පියුටරයිස් කරපු මනසක් තියෙනවා මේ ඇඟ දුවන විදිය. තව පැත්තක් තියෙනවා. තවත් ටිකක් අලුතෙන් බාහිරව ඉගෙනගෙන අයතුල් කරගත යුතු දෙයක්. එතකොට ඔබට මනස් දෙකක් තියෙනවා. එකක් ප්‍රී ප්‍රෝග්‍රෑම් කරලා තියෙනවා. ඒක සිස්ටම් එකක් තියෙනවා. දෙක ඔයාට එළියෙන් තව දේවල් අරගෙන ජීවත් වෙන්නත් තියෙනවා. நிறைய பேர் சொல்லுவாங்க என்னுடைய மூளை தான் என்னுடைய உடலை இயக்குதுன்னு. இல்ல இல்ல இல்ல, என்னுடைய மூளை வந்து எதால இயக்கப்படுது அப்படின்னா மனதினால், ஆன்மாவினால் இயக்கப்படுது. அதுக்கப்புறமா அந்த மூளை எப்படி ஆன்மாவினால் இயக்கப்படுதோ அதன்படி அது உடலை இயக்குது. දැන් අපි අමෝම ඉතින් ඉන්නේ මොලේ තමයි අපිව ගෙනියන්නේ කියලා. නෑ, මොලයක් ඔයාලට ගෙනියන්නේ නෑ. මොලේ පාලනය කරන්නේ මනස. මනස කියන විදිහට තමයි මොලේ වැඩ කරන්නේ. මොලේ කියන විදිහට මනස වැඩ කරන්න ඉගෙනගෙන නෑ. Praise the Lord. அப்போ நம்ம வாழ்க்கையில வர நிறைய பிரச்சனைகள் இருக்கு. காரணம் உடல் கிடையாது, மனது, ஆன்மா. ஆன்மால பிரச்சனை இருக்கிறதுனால தான் அந்த ஆன்மா உடலை பாதிக்குது. දැන් අපේ ජීවිතයේ ප්‍රශ්න ගොඩකට හේතුව වාගේ ශරීරය නෙවෙයි. මොලේත් නෙවෙයි. වාගේ ප්‍රශ්නේ තියෙන්නේ වාගේ ආත්මය ඇතුලේ. ආත්මය රෝගී නම් වාගේ මුළු ශරීරයම රෝගී. ඒ නිසා වාගේ ආත්මයේ ප්‍රශ්නයක් නම් වාගේ ජීවිතේ ප්‍රශ්නයක් තියෙනවා. நீங்க ஒரு பொருள் வாங்குறீங்க, உதாரணத்துக்கு மறுபடியும் மொபைலே வச்சுக்கோங்க. ஒரு மொபைல் வாங்குறீங்கன்னு வச்சுக்கோங்களேன், சேர்த்து ஒரு மேனுவல் புக் கொடுப்பாங்க. දැන් මේ මොබයිල් එකක් ගන්නකොට ඔබට මැනුවල් බුක් එකක් දෙනවා නේද? පොතක් දෙනවා. கரெக்ட்டா? ஓகே. அதுல வந்து காஷன் இருக்கும். தண்ணிக்குள்ள போடக்கூடாது, நெருப்புல போடக்கூடாது, அந்த மாதிரி காஷன் இருக்கும். දැන් ඒක අනතුරු ඇතුළේ තියෙනවා. වතුරේ දාන්න එපා, ගින්නේ දාන්න එපා, පොළවේ දාන්න එපා කියලා කියලා තියෙනවා. இல்லையா? மொபைலுக்கு தண்ணிக்குள்ள போட்டா என்ன ஆகும்? දැන් ෆෝන් එක උස්සලා වතුර දැම්මොත් මොකද වෙන්නේ? වැඩ කරනවා. ட்ரை பண்ணிருக்கீங்களா யாராவது? ட்ரை කරලා බලන්න දැන්. அது ரிப்பேர் ஆயிடும் இல்லையா? அதே மாதிரி என்னுடைய பிரெயினும் என்னோட பாடியும் எப்படி பயன்படுத்தணும், எப்படி பயன்படுத்தக்கூடாதுன்னு பைபிள் எழுதப்பட்டிருக்கு. දැන් ඒ වගේම තමයි වාගේ මොලේයි වාගේ ශරීරයයි කොහොමද වැඩ කරවා ගත යුතුද කියලා බයිබලයේ ඔයාලට කියලා දීලා තියෙනවා. என்கிட்ட மன்னிப்பு, என்னால ஒருத்தவங்க மன்னிக்க முடியல அப்படின்னா எப்படி மொபைலை தூக்கி தண்ணியில போடுறோம், அதே மாதிரி நம்ம உடல்லே வந்து என்ன செய்றோம், அழிக்கிறதுக்கு சமம். දැන් ඔයා කෙනෙකුට සමාව දෙන්නේ නැතිනම් ඔයා මොනවද කරන්නේ? ෆෝන් එක උස්සලා දානවා නේද වතුරේ? ඒ වතුරේ දානවා වගේ තමයි සමාව දෙන්නේ නැත්තත් ඔයාගේ ජීවිතේ නැති කර ගන්නවා කියලා මේ පොත අපිට කියලා දෙනවා. எப்படி மொபைல் போனோட நமக்கு மேனுவல் புக் வருதோ அதே மாதிரி நமக்கு ஒரு மேனுவல் புக் இருக்கு, அந்த பைபிள். දැන් ෆෝන් එකට මැනුවල් බුක් එකක් වගේම ඔයාලටත් මැනුවල් බුක් එකක් තියෙනවා. ඔයාගේ මැනුවල් බුක් එක තමයි ඔයා මේ අත තියාගෙන ඉන්නේ. உடல் வந்து அதனால தான் இயங்கும். ஆனா மனது அதை ஒழுங்கா இயக்கல அப்படின்னா அப்போ உடல் என்ன ஆகும், கோளாறு வர ஆரம்பிச்சிடும். දැන් ඒ පොත අනුව තමයි යන්න ඕනේ. ශරීරය වැරදි මග යන්නේ වාගේ ආත්මය වැරදි මග යන නිසා. ආත්මය නිසායි ශරීරය නොමග යන්නේ. உங்க மூளையில பிரச்சனை இருக்கிறதுனால உடல்ல பாதிப்பு வரல, மாறாக மனதுல பிரச்சனை இருக்கிறதுனால மூளையில பாதிப்பு வருது. මොලේ අප්සෙට් නිසා නෙවෙයි වාගේ මැසරෙන්නේ. මොලේ නෙවෙයි අප්සෙට් එක තියෙන්නේ, මනසේ අප්සෙට් එක. உடல்ல வந்து நிறைய ரசாயனங்கள் இருக்குது. அந்த ரசாயனங்கள் வந்து ஒழுங்கா இயங்காம போறதுக்கு காரணம் மூளையில இருக்கிற கோளாறு கிடையாது. மனது மூளையை ஒழுங்கா இயக்காததுனால உடல்ல இருக்கிற ரசாயனங்கள்ல மாற்றங்கள் இருக்குது. அது ஒழுங்கா இல்லாததுனால உடல்ல நோய் வருது. அப்போ உடல்ல வர சயின்ஸ் என்ன சொல்லுது அப்படின்னா 85ல இருந்து 98% உடல்ல வர நோய்க்கு காரணம் உடல்ல இருக்கிற பிரச்சனை கிடையாது, மனதுல இருக்கிற பிரச்சனை. දැන් මොලේ මේ හෝමෝන නිකුත් කරන්න ඕනේ, විවිධ රසායනික ද්‍රව්‍ය නිකුත් කරන්න ඕනේ. ඒකේ බැලන්ස් එක නැති වෙන්නේ මොලේ ප්‍රශ්නයක් නෙවෙයි. ඒක කන්ට්‍රෝල් කරන මනසේ තියෙන ප්‍රශ්නයක් නිසා තමයි මොලේ විකෘති වෙන්නේ. ඒ වගේම ඔයාගේ ඇඟේ ඇති කරන රෝගවලින් 85%කට කාරණාව දෙලින්ම වගේ මනස තමයි ඔයාව රෝගීෙක් බවට ශරීරය ඇති කරවන්නේ. ஹalleluya. praise the Lord. ஓகே, உடல் புரியுது, ஆன்மாவும் புரியுது. புரியுதா புரியலையா? දැන් ශරීරය දන්නවා, දැන් ආත්මය ගැනත් දන්නවා. හරිද? உங்களுடைய ஆன்மாவை தொட முடியுமா? වාගේ ආත්මය දැන් අල්ලන්න පුළුවන්ද? எப்படி தொட முடியும்? කොහොමද අල්ලන්නේ? what is he say? ஆன்மாவை தொட முடியுமா? කොහොමද අල්ලන්නේ? වචනේ, by words. வார்த்தையினால என்ன செய்ய முடியும்? உங்களுடைய ஆன்மாவை உணர்வை தொட முடியும். ඒ කියන්නේ වචන වලින් පුළුවන් ආත්මය අල්ලන්න. ඔයාගේ වචනේ කියනවා ඔයාගේ ආත්මය නිරෝගීද නැද්ද කියලා. எனக்கு உடல் புரியுது, ஆன்மா புரியுது, ஆவினா என்ன? දැන් ඔයාගේ ආත්මය තියෙනවා, ශරීරය තියෙනවා. ප්‍රාණය කියන්නේ මොකක්ද? ප්‍රාණය කියන්නේ මොකක්ද? I can understand body, I can understand soul. What is the spirit? ஓகே, நான் இன்னொரு கேள்வி கேட்கிறேன். Do we have a spirit? நமக்கு ஆவி இருக்குதா நம்ம கிட்ட?
Do we have a spirit? අපිට ආත්මයක් තියෙනවද? ආත්මයක් තියෙනවද? තියෙනවද? ෂුවර්ද? ඔය තියෙන්නේ. Do we have a spirit? ආත්මයක් තියෙනවද? ஆமா சொல்றீங்களா? அப்படின்னா எல்லாருடைய பதில் தப்பு. ඒ කියන්නේ ඔක්කොම වැරදි. තියෙනවා කියලා කිව්වොත්. ආත්මයක් තියෙනවද? අදවතේ තියෙනවද? What she saying? She is having a spirit but it is in the mind. You don't have a spirit, but you are a spirit. ඔයාට ආත්මයක් නැහැ. ඔයා ආත්මයක් නෙවෙයි. ඔයාම තමයි ආත්මය. ආත්මයක් තියනවා නෙවෙයි. ඔයා තමයි ආත්මය. என்கிட்ட ஆவி இருக்குன்னு சொல்றதுக்கும் நான் ஆவின்னு சொல்றதுக்கும் நிறைய வித்தியாசம் இருக்கு. මංගාව ආත්මයක් තියෙනවා කියන එකයි මමම ආත්මයක් කියලා කියනවායි කියන එකයි අර්ථ දෙකක්. හරිද? We are spirit. We possess a soul and we live in a physical body. දැන් අපි ඇවිල්ලා ආත්මයක්. නමුත් අපි ආත්මයක් වෙලා මේ ලෞකික ලෝකයක් ඇතුලේ අපි ජීවත් වෙනවා. நான் மறுபடியும் சொல்றேன். நான் ஆவியானவர், நான் ஆவி, நான் ஆன்மாவை கொண்டிருக்கிறேன், நான் உடலில் வசித்திருக்கிறேன். මම ආත්මයක්. මා තුල මා ආත්මයක් ඇතිවෙන්න ජීවත් වෙනවා. මම මේ භෞතික ලෝකේ මේ ඇඟක් ඇතුලේ ජීවත් වෙනවා. I am a spirit, I possess a soul and I live in a physical body. මම ආත්මයක්. මම මේ ඇඟ ඇතුලේ ඉන්නවා. මම මේ භෞතික ලෝකේ ජීවත් වෙනවා. Okay. God is a spirit. கர்த்தர் ஆவியானவர். தேவியா- Angels are spirit. தூதர்கள் ஆவியானவர்கள். Satan demons are spirit. சாத்தான் ஆவியானவர். We are also spirit. நாமளும் ஆவியானவர். දැන් දෙවියන් වහන්සේ ආත්මයක්, දේව දූතයෝ ආත්මයක්, යක්ෂයෝ ආත්මයක්, ඒ වගේම මනුෂ්‍ය වර්ග වන අපිත් ආත්මයක්. ஹalleluya. ஆனாலும் இந்த உலகத்துல வாழ்றதுக்கு அதிகாரம் வேணும் அப்படின்னா ஒரு உடல் இல்லாம இந்த மனுஷனுடைய ஆவி இந்த உடல்ல வாழ முடியாது. නමුත් මේ ලෝකේ කෙනෙකුට ජීවත් වෙන්න ඕනේ නම් මේ ලෝකේ මිනිස්සෙකුට ආදී කාට වුණත් ශරීරයක් ඕනේ වෙනවා. ශරීරයක් නැතුව මේ ලෝකේ කාටවත් ජීවත් වෙන්න බෑ. நிறைய பேர் நானா என்னது நானா உடல் நினைப்பாங்க. இல்ல உடல் வேற ஆவி வேற. நான் தங்கி இருக்கிற இடம் தான். இது வந்து ஒரு கூடு தான். இது ஒரு இல்லம் தான். ஒரு நான் தங்கி நான்ன்றது வந்து உடல் கிடையாது. நான்ன்றது ஆவி. இந்த ஆவி தங்கி இருக்கிற இடம் தான் இது உடல். දැන් ඔබ හිතන්න ඕනේ ඉස්සෙල්ලා ඔයා ආත්මයක්. ඔයාගේ ආත්මය ජීවත් වෙන తాවකාලික කූඩාරම තමයි ඔයාගේ මේ ඇඟ. මිසක මේක සදාකාලික ගියක් නෙවෙයි. මේක නෙවෙයි ඔයාගේ වාස භවනය. නමුත් ඔයාගේ ආත්මය ජීවත් වීම සඳහා දෙවියන් වහන්සේ ඔයාලට දීලා තියෙන తాවකාලික නිවස තමයි මේ ශරීරය. Praise the Lord. Hallelujah. இந்த உடல் இல்லாம எந்த மனுஷனாலையும் இந்த உலகத்துல வாழ முடியாது. ඇඟක් නැතුව මේ ලෝකේ කාටවත් ජීවත් වෙන්න බෑ. நம்ம நிறைய பைபிள் நிறைய ஹீரோஸ் பார்க்குறோம். பேதுரு பார்க்குறோம், பவுல் பார்க்குறோம். இவங்களும் நிறைய அற்புதங்கள் பண்ணாங்க இல்லையா? දැන් පාවුල් ඉන්නවා, පේදුරුලා ඉන්නවා මේ ලෝකේ ඒගොල්ලෝ ගොඩාක් ආස්කම් කළා. இன்னைக்கு இருக்கிறாங்களா கர்த்தரோட? අදත් ඒගොල්ලෝ දෙවියන් වහන්සේත් එක්ක ඉන්නවද? இருக்கிறாங்க. ஆனா இன்னைக்கும் அதே அற்புதங்கள் பண்றாங்களா? අදත් ඒගොල්ලෝ ඒ කරපු ආස්කම් තවමත් කරමින් සිටිනවද? පේදුරුලා යාකෝබ්ලා තවමත් ආස්කම් කරමින් සිටිනවද? இல்ல. ஏன் பண்ணல அப்படின்னா இப்போ அவங்க கிட்ட என்ன இல்ல? ஒரு சரீரம் இல்ல. யார்கிட்ட சரீரம் இருக்குதோ அவங்களால மட்டும் தான் இந்த உலகத்துல என்ன செய்ய முடியும்? அதிகாரம் இருக்கு. அவங்களால மட்டும் தான் இந்த உலகத்துல வாழ முடியும். ඇයි පේදුරුලා යාකෝබ්ලාට ආස්කම් කරන්න බැරි? දැන් ඒගොල්ලන්ට ආත්මය තිබුණාට ශරීරයක් නැහැ. ශරීරයක් මේ ලෝකේ තියෙන කෙනාට පමණයි මේ ලෝකේ වැඩ කරන්න පුළුවන්. ஹalleluya. கர்த்தர் ஆதியில மனுஷனை படைக்கும் பொழுது அவர் வந்து பூமியில இருக்கிற அந்த தூசி எடுத்து அவர் என்ன செஞ்சாரு? மனுஷனை படைத்தார். දෙවියන් වහන්සේ මනුෂ්‍යව මැව්වේ කොහොමද? පොළවේ දූවිල්ලගෙන දූවිල්ලෙන් මනුෂ්‍යව සෑදුවා. அது அவர் வந்து மனுஷனை படைக்கல, மனுஷனுடைய உடலை படைத்தார். දෙවියන් වහන්සේ මිනිස්සෙක්ව මැව්වේ නැහැ. මිනිස්යාගේ ශරීරය තමයි මැව්වේ. அந்த தூசியை எடுத்து அந்த மண்ணை எடுத்து அவர் படைக்கும் பொழுது அது அந்த உடல் வந்து என்னது? உயிர் இல்லாத ஒன்றாக இருந்தது. දැන් දූවිල්ලෙන් මිනිස්යාව සාදා නිම කරායින් පස්සේ ඒ මිනිස්යාට පණ තිබුණේ නැහැ. எப்போ அவருடைய மூச்சை கொடுத்தாரோ, எப்போ அவருடைய ஆவி நமக்குள்ள, எப்போ நமக்கு ஆவி அவர் கொடுத்தாரோ அந்த நிமிஷம் தான் அந்த வெறும் மண்ணானது உயிர் பெற்று
உயிரோடு எழுந்துச்சு. දැන් මේ පස් ඇවිලා ශරීරයක් ඇතුළේ තිබුණා. නමුත් ඒ පස් වලින් ඇදිච්ච ශරීරයට ජීවනය ලැබුණේ දෙවියන් වහන්සේ තමන්ගේ හුස්ම අපේ නාස්පුඩු වලට හෙළුවෙන් පස්සේ තමයි අපේ ඇඟට පණක් ලැබුණේ. எப்போ இந்த ஆவியும் ஆன்மாவும் ஒரு உடலை விட்டு பிரிஞ்சு போதோ அதுக்கப்புறம் அந்த உடல் என்ன செய்யாது, இயங்காது. මේ ප්‍රාණයයි ආත්මයයි මිනිස්සෙක්ව අත්හැරලා ගියොත් ඒ මිනිස්යාගේ ඇඟේ කිසිම දෙයක් නැහැ. වැඩ කරන්න බෑ. Praise the Lord. Hallelujah. உதாரணத்துக்கு ஒருத்தர் இருக்காங்க வச்சுக்கோங்களேன், XYZ. අපි කියමුකෝ XYZ කියලා කෙනෙක් ඉන්නවා. உதாரணத்துக்கு இல்லைன்னா ஒரு பேர் சொல்றேன், ஆந்தனி. right, ஆந்தனி කියලා කෙනෙක් ඉන්නවා. ஓகே. அந்த ஆந்தனி உள்ள வரும்போது என்ன சொல்லுவோம், ஆந்தனி வரான்னு சொல்லுவோம். අපි ඇන්තනිව දැන් බලමු. ඇන්තනි දැන් මේ ඇතුළට එනවා කිව්වම ඇන්තනි මේ ඇතුළට එනවා කියලා අපි කියනවා. ஆனா அதே ஆந்தனி மரித்ததுக்கு அப்புறம் அவரோட உடலை கொண்டு வரும்போது ஆந்தனி வரான்னு சொல்லுவோமா? දැන් ඇන්තනි මැරුණා. මැරුණාන් පස්සේ ඇන්තනිගේ පෙට්ටිය ගේනවා. එතකොට ඔයා මෙතන ඉඳලා කියනවා අන්න ඇන්තනි එනවා කියලාද කියන්නේ? මොනවද කියන්නේ? அவர் இப்படி நேர கணக்கு வரும்போது ஆந்தனி சொன்னோம், அவர் இப்படி ஹரிசன்ல வரும்போது என்ன செய்வோம், ஆந்தனி சொல்ல மாட்டோம். ඇන්තනි මේම එනකොට අපි කියනවා ඇන්තනි එනවා කියලා. ඇන්තනි මේම එනකොට කියනවා මොකද එන්නේ කියන්නේ? කියන්නේ என்ன சொல்லுவோம், ஆந்தனியுடைய உடல் வருதுன்னு சொல்லுவோமே தவிர ஆந்தனி வராதுன்னு சொல்ல மாட்டோம். අපි කියන්නේ නෑ එතකොට ඇන්තනි එනවා කියලා. ඇන්තනිගේ ඇඟ එනවා, ශරීරය එනවා කියලා තමයි අපි කියන්නේ. ஏன்னா ஆந்தனி வேற, ஆந்தனியோட உடல் வேற. ඒ කියන්නේ ඇන්තනි කියන්නේ වෙන එක්කෙනෙක්, ඇන්තනිගේ ඇඟ කියන්නේ තව එක්කෙනෙක්. எப்போ ஆந்தனியோட ஆவியும் அவருடைய ஆன்மாவும் அந்த உடலை விட்டு பிரிஞ்சு போயிடுச்சோ அதுக்கப்புறம் அது ஆந்தனி சொல்ல மாட்டோம், அவருடைய உடல் தான் வந்து சொல்லுவோம். අපි ඇන්තනිගේ ශරීරයෙන් ප්‍රාණයයි ආත්මයයි නිප්ප ගියන් පස්සේ එයාගේ නම ඇන්තනි නෙවෙයි. අපි කියන්නේ ඇන්තනිගේ දේහය. ඇන්තනිගේ ශරීරය තමයි දැන් අපි කරමත තියාගෙන ඉන්නේ. அப்போ ஆந்தனின்ற பேர் யாருக்குரியது? அது அவருடைய ஆவிக்குரியது. එතකොට ඇන්තනි කියන නම කාගේ නමද? ඇන්තනිගේ ශරීරයේ නම නෙවෙයි, ඇන්තනිගේ ආත්මයේ නම. Praise the Lord. Hallelujah. சரி, ஓகே. கர்த்தர் மனுஷனை படைக்கும் பொழுது, உண்டாக்கும் பொழுது எல்லா அதிகாரமும் யாரு கொடுத்தாரு? மனுஷனுக்கு கொடுத்திருந்தார். දෙවියන් වහන්සේ මනුෂ්‍යව මවලා සෑම බලයක්ම කාටද දීලා තිබුණේ? අධිකාරී බලයක්ම මනුෂ්‍යයට. Praise the Lord. தெரியுமா, ஞாபகம் இருக்கா? நம்ம ஏற்கனவே படிச்சிருந்தோம். ඒක අපි ඉගෙන ගන්නනේ මතකයිනේ? ඒක ඔබට දන්න දෙයක් නේද? ஆதியாகமம் 1வது அதிகாரம் 26வது வசனம். ඒ උත්පත්ති 1:26. யாராவது வாசிங்க. ඒක කියවන්න බලන්න කවුරු හරි උත්පත්ති 1:26 කියවෙන්නේ මොකද්ද කියලා? இருபத்தி ஆறு 126 ඒක වාසික තවල அது சக்குன்னு சொல்லணும். பின்பு தேவன் நமது சாயலாகவும் நமது ரூபத்தின்படியே, ஓகே, அப்ப மனுஷனை அவர் உண்டாக்கும் பொழுது எப்படி உண்டாக்குனாரு? அவருடைய ரூபத்தின்படியே நம்மை உண்டாக்கினார். நல்லா தெரிஞ்சுக்கோங்க, நம்மனா யாரு? நம்ம உடல் கிடையாது, நம்ம யாரு? ஆவி. கர்த்தர் வந்து மனுஷனை அவருடைய சாயல்ல உண்டாக்குனார் அப்படின்னா உடல் கிடையாது. அவர் கண்ண உட்கண்ணமா இருக்கா, ஏன் கண்ணமா இருக்கா? உங்க முகமா இருக்கா, ஏன் முகமா இருக்கா? ஒவ்வொருத்தரும் ஒவ்வொருமா இருக்காங்க. அப்போ அவருடைய சாயல்ல உண்டாக்குனார் அப்படின்னா அது எதை பத்தி குறிக்குது? ஆவியை பத்தி குறிக்குது. දැන් දෙවියන් වහන්සේ එතන කියනවා අපගේ ස්වරූපය අනුව මනුෂ්‍යව මැවුසේක. දැන් අපගේ ස්වරූපය කියලා කියන්නේ කාගේ ස්වරූපයේද? දෙවියන්ගේ ස්වරූපය. දැන් ඔයාගේ නාය වෙනයි, මෙයාගේ නාය වෙනයි, යාගේ කට වෙනයි, මෙයාගේ ඇස් වෙනයි. අපි එක එකනා එක එක විදියට දෙවියොත් එතකොට එක එක විදියට වෙනස් වෙලා ඉන්න ඕනේ අපේ ඇදරුව බැලුවම. හැබැයි එයාගේ සමානත්වය මැවුවා කියන්නේ ඔයාගේ ශරීරය ගැන නෙවෙයි ඔය කියන්නේ. මොකක් ගැනද කියන්නේ? දෙවියන් වහන්සේ ආත්මයක්, ආත්මයේ තියෙන ඇඩරුවට තමයි ඔයාගේ ආත්මය මවලා තියෙන්නේ. එතකොට සමාන වෙන්නේ ඔයාගේ ශරීරයයි දෙවියන් වහන්සේගේ ශරීරයයි නෙවෙයි. දෙවියන් වහන්සේගේ ආත්මයයි ඔයාගේ ආත්මයයි சமானம். ஹல்லேலூயா. அப்போ கர்த்தர் அவருடைய மூச்சை கொடுத்தார், நம்மளை ஆவியாக படைத்தார், அந்த ஆவியை அந்த உடலுக்குள்ள வச்சார். அந்த ஆவி தான் எப்படி இருக்குதா? அவருடைய சாயல்ல இருக்குது. දැන් ඔයාගේ ශරීරයයි දෙවියන් වහන්සේගේ ශරීරයයි නෙවෙයි මේ සමාන වෙලා තියෙන්නේ. දෙවියන් වහන්සේගේ ආත්මයයි ඔයාගේ ආත්මයයි හැඩරුවෙන්ද, වර්ණයෙන්ද, පාටවලින්ද, උස පිටි වලින්ද සමානයි. வாசிங்க. மறுபடியும் ஃபர்ஸ்ட் வாசிங்க. பின்பு தேவன் நமது சாயலாகவும் நமது ரூபத்தின்படியேயும் மனுஷனை
மனுஷனை உண்டாக்குவோமாக. அவர்கள் நாம் சமுத்திரத்தின் மச்சங்களையும் நான் என்ன சொன்னேன் நீங்க என்ன சொன்னீங்க? நான் என்ன சொன்னேன்? நான் தப்பா வாசிப்பேன், தப்பா கண்டுபிடிக்கணும். சரியா? I made a mistake and nobody found it. But not in Sinhala. Okay. Now you read in Sinhala. Let me see. හරි ඔන්න ආගන්න. තවද දෙවියන් වහන්සේ අපගේ ස්වරූපයෙන් අපගේ සමානත්වයේ ලෙස මනුෂ්‍යයා සාදාම්ව. ඔව්හු මුහුදේ මත්ස්‍යයන් කෙරේද ආකාශයේ පක්ෂීන් කෙරේද තිරිසනුන් කෙරේද. You read right or wrong? I read right. You should read wrong. Why not? Right. දැන් ඉතින් කරන්න. Now read wrong. Tell them to find the mistake. හරි දැන් ඔන්න මම හොඳට ආගන්න ඉන්න. දෙවියන් වහන්සේ අපගේ ස්වරූපයේ අපගේ සමානත්වයේ ලෙස මනුෂ්‍යයා සාදාම්ව. In Sinhala can't. You can't make the mistake. How come? I can make the mistake in Tamil. You can't make it in Sinhala. Let them. අපගේ සමානත්වයේ ලෙස. Let us. No, that is the correct one. Yeah. Let us. Then It is there. Let us. no. Then you did not get the meaning. You understood? නෑ. හරි. දැන් ඔන්න ආගන්න හරිද? දෙවියන් වහන්සේ අපගේ ස්වරූපයෙන් අපගේ සමානත්වයේ ලෙස මනුෂ්‍යයා සාදාම්ව අපගේ no can't do. Praise the Lord. You understood? Okay. No, I understand. தமிழ்ல ஏன்னு சிங்களத்துல ஏலாது. Okay, I will do it in English. Yeah. நமக்கு அது செய்ய இயலாது. நமக்கு I will do it in English. Can you read it in English? නෑ මේ වැරද්දක් කරන්න කියලා කියන්නේ. වැරද්ද කරන්න කියලා කියන්නේ. හරියට කියන්නේ නෙවෙයි කියන්නේ. ඔව්. ආගන්න දෙවලින් වැරද්ද යනවා. Then God said, let us make man let us make man in our image, in our image, in our likeness, in our likeness, and let them and let us. ඒ අස් එක දිනනකොට අපි දෙම් එක අස් කරන්න පුළුවන් අපිට. And let us. So what is the meaning between us and them? Now can you make the mistake in the වැරදි කොහොමද කරන්නේ? Right. Let them. very simple. Now you read it in Sinhala with mistake. ඉන්පසු දෙවියන් වහන්සේ අපගේ ස්වරූපය අනුව අපගේ සමානත්වයේ ලෙස මනුෂ්‍යයා වුණා. Right. ඔහු මුහුදේ That is- අපි මුහුදේද මසුන්ද අහසේ පක්ෂීන්ද ගව මනුෂ්‍යයන්ද පොළොව තලයේ සිට වනමුන්යන්ද උගයන් පාලනය කරමු. It's the mistake. Api. Oh. Api means what? He. Us. Api. In that phrases, yes. When you say api, it is also God, included with God. God, yeah. But when because God is saying that let us make and let us have dominion. and he is telling let them. So it is not let us. It is the correct version is let them. Them. So yes. Okay. Now the understanding is who's going to have dominion in this earth? Us. We know But that. what do we think that God has dominion? Translate. Right. දැන් ඒකේ තේරුම දෙවියන් වහන්සේ අපිව දෙවියන් වහන්සේගේ ස්වරූපයෙන් මැව්වා. මවලා දෙවියන් වහන්සේ කිව්වා මේ ලෝකය පාලනය කරන්න ඕනේ කවුද? ඔව්හු. එයා එතන යා නැහැ. එතන දෙවියෝ නැහැ. දෙවියන් වහන්සේගේ ස්වරූපයෙන් මවලා එයා අපිට අධිකාරී බලය දීලා අපිට තමයි දුන්නේ පොළව පාලනය කරන්න. පොළව පාලනය කරන බලයේදී දෙවියෝ නැහැ. එතකොට මේ ලෝකේ ප්‍රශ්න ඇති වෙනකොට මේ ලෝකේ වල කරදර තියෙනකොට ඒ කරදර ඇතුලේ දෙවියෝ නැහැ. ඔයා විසින් ඇති කරගත්ත ක්‍රමවේදය නිසාමයි ඔයාට ප්‍රශ්න ඇති වෙන්නේ මිසක දෙවියන් වහන්සේ නිසා ඔයාට ප්‍රශ්න ඇති වෙලා නැහැ. ඔයා මිස්යුස් කරලා තියෙනවා ඔයාගේ බලය. ඒක නිසා ප්‍රශ්න ඇති වෙනවා. ඒ කියන්නේ අපිට ප්‍රශ්න ඇති වුණාට පස්සේ දෙවියන් වහන්සේට ඇති නැද්ද? දෙවියෝ මොනවද
මේ උඩ බලාගෙන ඉන්නේ කියලා කියන්න බෑ අපිට දැන්. ඒ මොකද එයාගේ ස්වරූපේ මවලා අපිට අධිකාරී බලය දීලා මේ පොළව ආණ්ඩු කිරීමේ බලය ඔබටයි මටයි දෙනාසේ දීලා දෙන්නේ. ඒක ඇතුලේ කවුද නැත්තේ? ඇයි? පවර් එක ඔයාලට දැන් තේරෙනව නේද? ඒකට ප්‍රශ්න ආවන් පස්සේ ආය ආන්න එපා වාද ගාවට ඇවිල්ලා. ඇයි වාද මම නිදහස් එතකොට. What was that? Extra. They will not ask again because every time they come and ask. Because God loves us so much, so that it is like, for example. දැන් උදාහරණයක්. நான் ஒரு வீடு கட்டுறேன். මම දැන් ගයක් හදනවා. ஓகே. அந்த வீடு ரொம்ப பார்த்து ரொம்ப ரசிச்சு ரொம்ப அழகா ரொம்ப நுணுக்கமா கட்டுறேன். දැන් මම මේ ගේ ලස්සනට එදරුව ඔක්කොම වෙනස් කළා නවීන පන්නේම අද. அதுல இருக்கிற ஒவ்வொரு விஷயத்தையும் நான் வந்து ரொம்ப தெளிவா ரொம்ப அழகா ரொம்ப தத்ரூபமா ரொம்ப விருப்பப்பட்டு ஒவ்வொன்றையும் தேர்ந்தெடுத்து நான் கட்டுறேன். දැන් ඒ හැම දෙයක්ම දැනල උළුවව පුංචි පුංචි කෑලි හිටන් කොහෙන් හරි හොයාගෙන ඇවිල්ලා අලුත්ම පන්නේන් හදනවා. உதாரணத்துக்கு இதை நான் கட்டும்போது என்னுடைய மனசுல என்னுடைய சகோதரி நினைச்சு நான் கட்டுறேன். දැන් මම හදනකොට මගේ මේ සහෝදරිය ගැන හිත තමයි මම මේ ගේ හදන්නේ. ஏன்னா அந்த வீடு நான் யாருக்காக கட்டுறேன்னா நான் எனக்காக கட்டல, ஆனா மாறாக என்னுடைய சகோதரிக்காக கட்டுறேன். දැන් මම මේ ගේ හදන්නේ මට නෙවෙයි මගේ මේ සහෝදරිය ගැන හිතලා යා වෙනුවෙන් හදන්නේ. அப்படி கட்டும்போது என்னுடைய சகோதரிக்கு என்ன கலர் பிடிக்கும், அவங்களுக்கு என்ன தேவை இருக்கும், அவங்களுக்கு எத்தனை பேர் இருக்காங்க, அவங்களுக்கு என்னென்னலாம் இருக்கணும் என்னெல்லாம் இருக்கக்கூடாது, என்னென்னலாம் இருந்தா அவங்க ரசனைக்கு என்னோட ரசனைக்கு ஏற்ற மாதிரி கிடையாது, என்னுடைய சகோதரியின் ரசனைக்கு அந்த வீடை கட்டுறேன். දැන් මම එයා ගැන එයාගේ පාට මොකද්ද, එයා කැමති වර්ණය මොකද්ද, එයා කැමති විත්තිය මොකද්ද, ඒ ගැන ඔක්කොම හිත තමයි මම හැමදේම කරන්නේ. இப்போ இந்த வீடை கட்டி முடிச்சதுக்கு அப்புறம் அந்த வீட்டை நான் உங்களுக்கு கொடுக்கணும்னு ஆசைப்படுறேன். දැන් මම ගේ හදලා ඔක්කොම ඉවරයි. මම දැන් මෙයාට ගේ බාර දෙනවා. அந்த வீட்டை கொடுக்கணும்னா சாவியை மட்டும் கொடுப்பேனா இல்ல உண்மையாவே அவங்க கிட்ட எல்லாத்தையும் கொடுக்கணும்னா அந்த வீட்டோட டாக்குமெண்ட்டை அவங்க பேர்ல மாத்தி கொடுப்பேன். දැන් මම ගේ දෙනවා නම් යතුර විතරක් දෙන්න ඕනේද? නැත්නම් ඇත්තටම ගේ දෙනවා නම් ලිය කිවිලි ඔක්කොම උප්පු එක දෙනවා. මොකද කරන්නේ? சாவியை மட்டும் கொடுத்தனா அது என்னோட வீடு லீகலா. எப்பனாலும் அந்த வீட்டை எடுத்துக்கலாம், எப்பனாலும் அந்த வீட்ல எத்த மாட்டேன்னு பண்ணலாம். දැන් යතුර විතරක් දුන්නොත් එහෙම මගේ තේරුම තමයි මම කැමති වෙලාවදී යතුර ගන්නවා, කැමති වෙලාවදී යතුර දෙනවා. ඒ කියන්නේ තාම අධිකාරී බලය මම ගාව තියෙනවා. எல்லாரும் சிரிக்கிறது பார்த்தா இங்க நிறைய சொத்து பிரச்சனை வீடு பிரச்சனை. Correct. No, what I said, the way they gave me the smile when I spoke about house, it has revealed so many things that there are so many property issues that the house is here. The way they gave me the expression. Is it? Yes. Praise the Lord. Okay. அப்போ நான் ஒருத்தவங்களை அன்பு செய்யறேன் அப்படின்னு நான் என்ன செய்யறேன், நான் அழகானது அதை கட்டுறது மட்டும் இல்லாம அவங்க பேர்ல என்ன செஞ்சிடறேன், டாக்குமெண்ட்டையும் மாத்தி இது இனிமேல் எப்போது கிடையாது. දැන් මම මොකද කරන්නේ? යතුර විතරක් නෙවෙයි. මේක ඔයාට අයිති, මේක ඔප්පුවත් ඔයාගේ, සියලුම ගනුදෙනු ආයේ මගේ නෑ, ඔයාගේ නමට ඔක්කොම දෙනවා කියලා සම්පූර්ණව දෙන්නාම ඒකේ තේරුම තමයි මේක මින් මතට ඔයාටම තමයි. நான் கஷ்டப்பட்டு கட்டியிருந்திருக்கலாம். මම ඒක අමාරුවෙන් අදුවා වෙන්න පුළුවන්. அது என்னுடைய பணமா இருந்திருக்கலாம். ඒක මගේ සල්ලි වෙන්න පුළුවන්. அது என்னுடைய உழைப்பாக இருந்திருக்கலாம். ඒක මගේ දාඩිය වෙන්න පුළුවන්. ஆனா நான் யாருக்காக செஞ்சேன், எனக்காக செய்யல, நான் அன்பு செய்ய ஒருத்தருக்காக செஞ்சேன். ඒක මම කරේ මට නෙවෙයි, මම ආදරය කරන කෙනෙකුට මම දෙන්න තමයි ඒක කළේ. இப்போ நான் அது இன்னொருத்தருடைய பேரை எழுதி கொடுத்ததுக்கு அப்புறம் இது என்னோட உரிமை கொண்டாடுவேனா? දැන් මම කෙනෙකුට ඒක නීත්‍යානුකූලව දීලා දුන්නාන් පස්සේ ඒක මගේ කියලා මට සමරන්න පුළුවන් ද මොකක් හරි උත්සවයක්? அதே மாதிரிதான் கர்த்தர் இந்த பூமியை படைக்கும் பொழுது இந்த பூமியை அவர் தனக்காக படைக்கல, மாறாக நமக்காக படைத்தார். දෙවියන් වහන්සේ මේ ලෝකෙ මවනකොට එයා වෙනුවෙන් මේ ලෝකෙ මැව්වේ නෑ. ඔයා වෙනුවෙන් මම වෙනුවෙන් තමයි මේ ලෝකෙ මැව්වේ. நீங்க நல்லா பாத்தீங்க அப்படின்னா கர்த்தர் மனிதனை முதல் நாள்ல படைக்கல. දෙවියන් වහන්සේ මිනිස්යාව මැව්වේ නෑ පළවෙනි දවසේ. ஒருவேளை முதல் நாள்ல படைச்சிருந்தாருன்னா அவருக்கு தாகமா இருக்கும், தண்ணி இல்லாம இருந்திருக்கும். පළවෙනි දවසේ මවලා තිබුණා නම් වතුර පිපාසය එනකොට වතුර නෑ බොන්න. அவருக்கு பசிக்கும் போது உணவு இல்லாம இருக்கும். එයාට බඩගිනි එනකොට එයාට කෑම නෑ කන්න. ஏன் மனுஷனை கடைசியா படைத்தார்னா அவர் அதுக்கு முன்னாடி படைத்தது எல்லாமே மனுஷனுக்காக. මිනිස්යාව අන්තිමට මවන්න හේතුව තමයි ඊට පෙර මවන ලද සියල්ලම මැව්වේ කාවෙන් වෙන්නේ? මිනිස්යා වෙන්නේ. அவர் அதை படைக்கும் பொழுது மனசுல எதெல்லாம் எனக்கு தேவை இருக்கோ, என்னெல்லாம் எனக்கு இனிமேல் வரப்போற காலத்துல எதெல்லாம் எனக்கு தேவை இருக்கோ, என்னெல்லாம் எனக்கு வேணும், என்னெல்லாம் எனக்கு வேண்டாம் என்பதை அவர் முன் அறிந்து எனக்காக நுணுக்கமாக இந்த பூமியை அவர் படைத்தார்.
දෙවියන් වහන්සේ මිනිසයා වෙනුවෙන් මොනවද මිනිසට ඕනේ වෙන්නේ? එයාගේ කැමැත්ත මොකද්ද? එයාගේ ආසාව මොකද්ද? එයාගේ සිතිවිල්ල මොකද්ද? එයාව සතුටු කරන්න පුළුවන් මොනවද? මේ ඔක්කොම ගැන හිතලා තමයි දෙවියන් වහන්සේ මේ ලෝකෙම ඇව්වේ. எப்படி அந்த சகோதரிக்காக ஒருத்தவங்க வீடு கட்டுறாங்க நான் சொன்ன உதாரணம் அதே மாதிரி அது கட்டுறது சகோதரிக்காக மட்டும் கிடையாது, சாமியை மட்டும் கொடுக்கல, ஆனா அது முழுக்க முழுக்க முடிந்ததுக்கு அப்புறம் அது முழு அதிகாரம் என்ன செய்யறேன் அன்பு நிமித்தமாக அந்த நபருக்கு நான் கொடுத்தது. දැන් අර මම ගේ උදාහරණය හොඳට ගන්න මම ගේ හදනවා මගේ සහෝදරිය වෙනුවෙන් ඒකේ ඔක්කොම මම වැය කරනවා වගේ ඒ අර්ථයෙන්ම දෙවියන් වහන්සේ තව කෙනෙක් වෙනුවෙන් මේ ලෝකය මවලා ලස්සන කරලා අලංකාර කරලා දැන් කරා. அதே மாதிரிதான் கர்த்தர் இந்த பூமியை படைச்சதுக்கு அப்புறம் மனுஷனுக்காக படைத்தா அதுக்கப்புறம் நம்மளை அன்பு செய்யறதுனால நம்ம மேல இருக்க அன்பு என்ன செய்யறாரு முழு அதிகாரத்தையும் மனுஷன் கையில கொடுத்தது. දෙවියන් වහන්සේ මිනිසයාව මවලා මිනිසයාට තියෙන ආදරය නිසා සම්පූර්ණ අධිකාරී බලයම මිනිසයාට සම්පූර්ණයෙන්ම දෙවියන් වහන්සේ දුන්නා. இப்போ நான் ஒரு வீட்டை கட்டி நான் என்னோட சகோதரி கொடுத்துட்டேன் இல்லையா? கொடுத்ததுக்கு அப்புறம் அந்த வீட்டுல எனக்கு உரிமை இருக்குதா? දැන් මම ගේ ආදලා මගේ සහෝදරියට මොකද දුන්නානේ? ඊට පස්සේ මේ මට මේ ගේ ගැන මොකක් හරි බලයක් තියෙනවද? அதே மாதிரிதான் கர்த்தர் எப்போ மனுஷனுக்கு எல்லா அதிகாரம் அதான் சொல்லுது God created man in his likeness and he said let them have dominion. பூமியை படைத்து அவர்கள் ஆள்வார்கள் சொன்னாலே தவிர நாமும் அவர்களும் let us and them together dominion சொல்லல. දෙවියන් வහන්සේ சொல்லல. என்ன சொன்னாரு? அவர்கள் ஆள்வார்கள் அப்படின்னு சொல்றாரு. முழு அதிகாரத்தையும் அவர் மனுஷனுக்கு கொடுத்தாரு. அவர்கிட்ட எந்த அதிகாரமும் இல்ல. எல்லா அதிகாரத்தையும் மனிதனிடம் கொடுத்து விட்டார். දෙවියන් වහන්සේ මේ ලෝකෙ මවලා අංග සම්පූර්ණ කරලා මිනිසයාට දුන්නා බලය. දීලා කිව්වා මමයි ඔයයි දෙන්නම මේ ලෝකේ පාලනය කරමු කියලා කිව්වේ නෑ. දෙවියන් වහන්සේ කිව්වා මගේ වැඩේ ඉවරයි. සින්නක් කරවම මම ඔයාලට දෙනවා. ඔබ වෙතන ඉඳලා මේ රේස් එක දුවන්න කියලා කිව්වා මිසක මම ඔයා ළඟට ඇවිල්ලා හොට දාන්නේ නෑ. ඔයා මං ගාවට ඇවිලත් ආන්න එපා ප්‍රශ්න මේ වැරදි කරලා. තේරෙනවද කතාව? බලේ ඔයාගාව. ஹalleluya. எப்போ அந்த அதிகாரத்தை ஒரு மனுஷனுக்கு கொடுத்தாரோ அதுக்கப்புறம் அந்த அதிகாரத்தை அவர் திரும்பி மீட்டு கொள்ள மாட்டார். කවදාද මිනිසයාට දෙවියන් වහන්සේ සම්පූර්ණ අධිකාරී බලය දුන්නේ? ඒ දුන්නායින් පස්සේ කවදාවත් දෙවියන් වහන්සේ ඒක ආපස්සට මිනිසයාගෙන් ගත්තේ නෑ, ගන්නෙත් නෑ. வசனம் என்ன சொல்லுது? அவர் வாக்கு மாறாதவர். මොකද වචනය කියනවා ස්වාමීන් වහන්සේ වෙනස් වන්නේ නෑ. அவருடைய வாயிலிருந்து வந்த ஒரு வார்த்தையோ ஒரு எழுத்தையோ என்ன செய்ய மாட்டாரு? நமக்காக என்ன செய்ய மாட்டாரு? யாருக்காகவும் மாற்றவே மாட்டார். දෙවියන් වහන්සේ තමයි ඔය දුන්න පොරොන්දුවේ ස්පිල්ලක්වත් පාපිල්ලක්වත් තව කෙනෙක් වෙනුවෙන් එයාගේ වාසිය වෙනුවෙන් ඒක වෙනස් කරන්නේ නෑ. He will never alter a single word that has come out from his mouth. அவர் என்னென்ன வார்த்தையை பேசினாரோ அது எல்லாமே அது என்ன ஒரு விதியாக ஒரு லா வகாது. அந்த விதியை யாருமே மாற்ற முடியாது. දෙවියන් වහන්සේගේ කටින් මොනවාරි වචනයක් ගියා නම් ඒක නියමයක්. ඒක නීතියක්. ඒක කාටවත් කොහෙම අවස්ථාවකවත් වෙනස් කරන්න බෑ. Praise the Lord. எபிரேயர் 1:3 வசனம் சொல்லுது, நான் இங்கிலீஷ்ல சொல்றேன், everything in this universe is held in his word. මේ ලෝකයේ එබ්‍රේව 1:3 කියනවා මුළු විශ්වයම ස්වාමීන් වහන්සේ රඳවගෙන ඉන්නේ මොකෙන්ද? ස්වාමීන් වහන්සේගේ වචනය ඇතුලේ. அண்ட சராசரங்களும் அவருடைய வார்த்தையின் வல்லமையினால் கட்டப்பட்டிருக்குது. මේ මුළු විශ්වයම මවා ඇත්තේ දෙවියන් වහන්සේගේ වචනය. அவருடைய வார்த்தையில அவர் பேசின வார்த்தையில ஒரு வார்த்தையை அவர் மாற்றினாலும் எல்லாமே அழிஞ்சிடும். දෙවියන් වහන්සේ එක වචනයක් හරි මේ එයාගේ කටින් නිපෙච්ච වචනයක් වෙනස් කරනවා කියලා කිව්වොත් ඔබ දන්නවද වෙන දේ? මේ ලෝකේ එමම ඇකිලිලා යනවා, විනාශ වෙලා යනවා ඒ වචනේ නිසා. எல்லாமே அந்த இடத்துல சரியா இருக்குதா? ஒருவேளை ஒரு நிமிஷம் பூமி சுத்துறதுன்னா என்ன ஆகும்? பூமியில் இருக்கிற புவியீர்ப்பு செயல்படாம போனா என்ன ஆகும்? அங்கங்க இருக்கிற நட்சத்திரங்களும் சூரியங்களும் அந்தந்த இடத்துல இல்லாம போனா என்ன ஆகும்? எல்லாமே அழிஞ்சிடும். ஆனா எல்லாமே எப்படி கட்டப்பட்டிருக்கு அப்படின்னா அவருடைய வார்த்தையின் வல்லமை. நம்ம வசனத்தை பார்க்கலாமா? எபிரேயர் 1:3 வசனம். එබ්‍රේව 1:3 කියවමු බලන්න. ඒකේ තියෙනවා ගුරුත්වාකර්ෂණ බලය නැති වුණොත් මොකද වෙන්නේ? මේ භ්‍රමණය වෙන වේගය අඩු වැඩි වුණොත් මොකද වෙන්නේ? ඉරාන්ත තාරකා වලට යාමයා වුණොත් එම ලෝකෙට මොකද වෙන්නේ? ඒ කියන්නේ දෙවියන් වහන්සේගේ වචනය අනුව තමයි ලෝකෙම ඇවිල්ලා තියෙන්නේ. ඒ වචනය පොඩ්ඩක් හරි විශ්ුණොත් දැන් එයා කට ඇනලා මොනවාරි කිව්වොත් ඔබ දන්නවද මොකද වෙන්නේ කියලා? මේ ලෝකය ඒමම හැකිලිලා යනවා. 1:3 කියනවා. එබ්‍රේව 1:3 කියවන්න. இவர்
அவருடைய மகிமையின் பிரகாசமும் அவருடைய தன்மையின் சொரூபமுமாய் இருந்து சர்வத்தையும் தம்முடைய வல்லமையுள்ள வசனத்தினாலே சர்வத்தையும் எல்லாவற்றையும் அவருடைய வல்லமை உள்ள வசனத்தினால் தாங்குகிறவர் அப்படின்னு என்ன அர்த்தம்? சகலத்தையும் அவருடைய வாயிலிருந்து வார்த்தையினால் வசனத்தினால் தாங்குகிறார். The sun is radiance of God's glory and the exact representation of His being, sustaining all things. Sustaining. Some translation says holding all things by His powerful word. அவருடைய வல்லமையினால் வார்த்தையினால் எல்லாவற்றையும் அவர் தாங்குகிறார். அப்படின்னு அர்த்தம், அவருடைய வாயிலிருந்து வர வார்த்தை மாறிச்சு அப்படின்னா everything will be collapsed. Everything in this universe is held by His word. That's why every word that has come out from His mouth, He will not change. If He changes, then the whole universe will be collapsed, because everything is sustained, everything is held, everything is in its place by the power of His word. And God is a God who will never alter or change that the words which has come out from His mouth. அவருடைய வாயிலிருந்து வர வார்த்தையை அவர் மாற்றவே மாட்டார். அதனால தான் அவருடைய வார்த்தைகள் நம்பிக்கை வைக்க முடியும். அவர் வாக்கு மாறாதவர். දැන් එකේ තුනේ කියනවා ස්වාමීන් වහන්සේ සියල්ලම උන්වහන්සේගේ වචනය ඇතුලේ දරාගෙන ඉන්නවා කියලා. ඒකේ තේරුම මේ මුළු ලෝකයම දෙවියන් වහන්සේගේ වචනය තුල වැඳලා ඉන්නේ. නිකන් හරි දෙවියන් වහන්සේගේ වචනය දෙවියන් වහන්සේ දැන් වෙනස් කළොත් එයාගේ කට ඇරලා මේ මොනවාරි දෙයක් අලුතෙන් දුන්නොත් ඔයා දන්නවද මොකද වෙන්නේ කියලා? මේ ලෝකය වෙනස් වෙනවා. ඉර තරු අඳ තාරකා වෙනස් වෙනවා. මේ භ්‍රමණය වෙනස් වෙනවා. මේ ගුරුත්වාකර්ෂණ බලය වෙනස් වෙනවා. ඔයා වෙනස් වෙනවා. මගේ වෙනස් වෙනවා. ඔක්සිජන් කාබන් ඩයොක්සයිඩ් ඔක්කොම වෙනස් වෙලා යනවා. ඒ ඔක්කොම තියෙන්නේ මොකේද? දෙවියන් වහන්සේගේ එක වචනයද. ඒ වචනය ඒ තරම්ම බලවන්තයි. අතට මතක තියාගන්න. ඒ නිසා දෙවියන් වහන්සේගේ වචනයත් එක්ක අපිට සෙල්ලම් කරන්න පුළුවන් දෙයක් නෙවෙයි. Praise the Lord. Hallelujah. அப்போ இந்த பூமியில எல்லா அதிகாரமும் கர்த்தர் கிட்ட கிடையாது, கர்த்தர் மனுஷங்கிட்ட கொடுத்தார். ඔබ දන්නවද දෙවියන් වහන්සේ ළඟ බලයක් නැහැ. අධිකාරීත්වයක් නැහැ. එයා ළඟ තිබිච්ච ඔක්කොම අධිකාරී බලය දැන් එයා කාටද දීලා තියෙන්නේ? ඔයාට දීලා තියෙන්නේ, මට දීලා තියෙන්නේ, මනුෂ්‍යයට දීලා තියෙන්නේ. நான் கர்த்தருக்குள்ள வந்த புதுசுல ஆரம்பத்துல நான் ஒரு கேள்வி கேட்கிறேன். அது என்ன கேள்வி அப்படின்னா, ஏன் கர்த்தர் இந்த நோயை அனுமதிச்சார்? ஏன் இந்த பிரச்சனை நடக்குது? ஏன் இவங்க சாகுறாங்க? ஏன் இந்த தவறு நடக்குது? ஏன் இங்க வலி இருக்கு, வேதனை இருக்கு? இதெல்லாம் ஏன் அவர் கர்த்தர் மாத்த மாட்டாருன்னு நான் எப்பவுமே என்ன செஞ்சேன்? கேள்வி கேட்டுட்டே. දැන් මම මුලදී දෙවියන් වහන්සේ ළඟට ආපු මුල් දවස්වල මම අහනවා. ඇයි දෙවියන් වහන්සේ ඇයි ප්‍රශ්න අහනවා? ඇයි මේ පාර ඇක්සිඩන්ට්? ඇයි මෙයාට මේ විදිහට වෙන්නේ? ඇයි මෙතන ප්‍රශ්න? ඇයි මේ ගෙදර මේම වෙන්නේ? ඇයි මෙතන මේම? ඇයි කියන දේ මම හැමදාම අහනවා දෙවියන් වහන්සේ දිහා බලලා. கர்த்தர் நல்லவர் தானே, அப்படியே இந்த உலகத்துல கெட்டது நடக்குது அப்படின்றது கேள்வி எனக்கு எப்பவுமே இருக்குது. දෙවියන් වහන්සේ යහපත්, හැබැයි මේ ලෝකයේ වෙන්නේම නරක දේවල්. ඇයි? මම අහනවා. யாருக்காவது என்ன மாதிரி கேள்வி வந்திருக்கா? දැන් කාට හරි එහෙම ප්‍රශ්න තියෙනවා තාම? வரலையா? තියෙනවා. ඇයි? ඈ? ஓகே. ஆனா அதுக்கப்புறம் நான் புரிஞ்சுக்கிட்டேன், இந்த உலகத்துல இருக்கிற ராஜ்யம் கர்த்தருடைய ராஜ்யம் கிடையாது. அந்த ராஜ்யத்தை கர்த்தர் மனுஷன் கொடுத்துட்டார். දැන් දෙවියන් වහන්සේ මම පස්සේ දැනගත්ත අරහස මොකක්ද දන්නවද? ඇයි කියන එක නෙමෙයි ප්‍රශ්නේ. දෙවියන් වහන්සේ නෙමෙයි මේකට වගකිව යුත්තා. දෙවියන් වහන්සේ ළඟ තිබිච්ච සියලුම බලය දෙවියන් වහන්සේ අපිට දීලා නම් වගකිව යුත්තා කවුද? අපිම. அதனால தான் our father சொல்லும்போது our father in heaven hallowed be thy name, your kingdom come சொல்றோம். உம்முடைய ராஜ்யம் வருக சொல்றோம். ஏன்னா இந்த உலகத்துல இருக்கிறது அவருடைய ராஜ்யம் கிடையாது. இந்த உலகத்துல அந்த ராஜ்யத்தை நமக்கு கொடுத்தார். நம்ம என்ன செஞ்சிட்டோம்? சாத்தான் கையில ஒப்புவிச்சு. දැන් අපි ස්වර්ගයේ වැඩ සිටින මාගේ පියාණනි, ඔබගේ නාමයට ගෞරව වේවා. ඔබගේ කැමැත්ත ස්වර්ගයේ මෙන්ද පොළොවේද වේවා කියලා දැන් ක්‍රියාත්මක කරන්න වෙලා තියෙන්නේ. ඇයි දන්නවද? ස්වර්ගයේ තියෙන වෙන එකක් පොළොවේ වෙන එකක් වෙලා තියෙනවා දැන්. ගුණේම නෙවෙයි. ස්වර්ගයේ තිබුණු දේම තමයි පොළොවේ තිබුණේ. හැබැයි පොළොවේ තිබිච්ච දේ මොකද උනේ? අපි යක්ෂයන් දුන්නා පොළොව. දැන් අපිට ආයෙ යාත්‍රා කරන්න වෙලා තියෙනවා. ස්වර්ගයේ කැමැත්ත පොළොවේ වෙන්න කියලා. නැවත කරන්න කියලා යාඥා කරන්න තියෙනවා. Praise the Lord. ரோமையர் 6:14 வசனத்தை வாசிங்க. ரோமா 6:14. 6:14 6:16. 6:16 ரோமா 6:16. மரணத்துக்கு ஏதுவான
மரணத்துக்கு ஏதுவான பாவத்திற்கானாலும் பாவத்திற்கானாலும் நீதிக்கு ஏதுவான கீழ்ப்படிதலானாலும் எதற்கு கீழ்ப்படியும்படி உங்களை அடிமைகளாக ஒப்புக் கொடுக்கிறீர்களோ அதற்கே கீழ்ப்படிகின்ற அடிமைகளாக இருக்கிறீர்கள் என்று அறிவீர்களா? அப்ப இந்த வசனம் என்ன சொல்லுதுன்னா, நான் கீழ்ப்படிதலுக்காக இருந்தாலும் சரி, கீழ்ப்படியாமையாக இருந்தாலும் சரி, நான் யாருக்கு ஒப்புவிக்கிறனோ, நான் யாருக்கு கீழ்ப்படுகிறனோ அவங்களுக்கு நான் அடிமையாக மாறிடுவேன். දැන් ඒ වචනේ තේරෙනවද? 6:16 කියනවා ඔයා කාටද කීකරු වෙන්නේ? ඔයාගේ බොස් කවුද? ඔයාගේ බොස්ට අනුව තමයි. ඔයාගේ බොස් යක්ෂයා නම් යක්ෂයාට ඔයා කීකරු වුණොත් ඔයාගේ බොස් කවුද? යක්ෂයා. දෙවියන් වහන්සේට කීකරු වුණොත් ඔයාගේ බොස් කවුද? දෙවියන් වහන්සේ. ඔයා කීකරු වෙන්නේ කාටද? එයා තමයි ඔයාගේ බොස් වෙන්නේ කියලා තමයි මේ වචනේ කියන්නේ. Praise the Lord. இந்த வசனம் என்ன சொல்லுது? நான் யாருக்கு கீழ்ப்படுகிறனோ அவருக்கு நான் அடிமை. அப்படின்னா நான் யாருக்கு கீழ்ப்படுகிறனோ அவங்களுக்கு நான் அடிமையாகவும், நான் யாருக்கு கீழ்ப்படுகிறனோ அவங்க எனக்கு எஜமானனாகவும் மாறிடுவாங்க. දැන් මම කාටද කීකරු වෙන්නේ? එයාට මම වහල්ලෙක් වෙනවා. එයා තමයි මගේ ස්වාමියා. එතකොට ඔබට තේරෙනවා ඔයා කාටද කීකරු වෙන්නේ? එයාට බලය තියෙනවා. ඔයාව වහල්කමේ තියාගන්නත් ඔයාට සිද්ධ වෙනවා. එයා යටතේ ජීවත් වෙන්න. அப்போ சாத்தானுக்கு நல்லாவே தெரியும் எல்லா அதிகாரமும் யாருக்கு கொடுக்கப்பட்டிருக்குது? மனுஷனுக்கு கொடுக்கப்பட்டிருக்கு. යක්ෂයා හොඳටම දන්නවා අපිට මිනිස්යාට සියලු බලය දීලා තියෙනවා. අධිකාරී බලය මිනිසා සතුයි කියලා. கர்த்தர் சாத்தானை படைக்கல. දෙවියන් වහන්සේ යකෙක්ව මැව්වේ නැහැ. கர்த்தர் தூதர்களை தான் படைத்தார். දෙවියන් වහන්සේ මැව්වේ දේව දූතයෝ. ஆனா அந்த தூதர்கிட்ட என்ன வந்து தெரியுமா? பெருமை வந்தது. නමුත් මවපු දේව දූතයෙක් ළඟ අහංකාරකම ඇති වුණා. අහංකාරකම ඇති වුණා. அவனுடைய விருப்பம் என்ன அப்படின்னா கர்த்தரை போல மாறணும், அவருடைய இடத்துக்கு போகணும்னு ஆசை. මේ යකාට තිබුණේ මේ දේව දූතයෙක් තිබිච්ච ආසාව තමයි උඩඟුකම. මම දෙවියෝ වගේ මාරු වෙන්න ඕනේ. දෙවියන් වහන්සේ වගේ වෙන්න ඕනේ කියලා හිතුවා. ஆனா கர்த்தர் மனுஷனை அவரை மாதிரி படைத்து அவருடைய அதிகாரத்தை கொடுத்தார். නමුත් අපි දන්නවා මිනිස්යා දැනටමත් දෙවියන් වහන්සේගේ අධිකාරී බලයෙන් පවලා තියෙන කෙනෙක් කියලා. இப்போ சாத்தானுக்கு மனுஷனை அழிக்கிறதுக்கோ கொல்றதுக்கோ அதிகாரமோ வல்லமையோ கிடையாது. නමුත් මිනිස්යාට යකාට බෑ මිනිස්යාව අල්ලලා මරන්න. යකාට බෑ මිනිස්යාව පියෙන් අනින්න. මිනිස්යා ළඟට ඇවිදින් යකාට ඒ වගේ දඩබ්බර වැඩ කරන්න යකා ළඟ මොකක්වත් නැහැ. ஆனா வசனம் என்ன சொல்லுது? நாம் யாருக்கு கீழ்ப்படிறோமோ அவங்களுக்கு நாம் அடிமைகளா மாறிடுவோம். இப்போ சாத்தான் என்ன பண்றான்? சாத்தானுக்கு நல்லா தெரியும் இந்த மனுஷனை நெரிச்சு கொள்ளவோ அவனை அழிக்கவோ முடியாது. ஆனா இந்த மனுஷன் எனக்கு கீழ்ப்படிந்தான்னா நான் அவனுக்கு எஜமானாகவும் அவன் எனக்கு அடிமையாகவும் ஆக முடியும். அதன் மூலமாக மனுஷனுக்கு என்ன அதிகாரம் கொடுக்கப்பட்டிருக்குதோ அந்த அதிகாரத்தை நான் பெற்றுக்கொள்ள முடியும். දැන් ඒ නිසා තමයි යකා දන්නවා මේ මිනිස්යාව මගේ යටතට මම ගන්න ඕනේ. ඒකට මම මොකද කරන්න ඕනේ? මේ මිනිස්යාට මම මට කීකරු වෙන ක්‍රමයකට මම මෙයාව අදා ගන්න ඕනේ. යකා මොනවද කළේ? මිනිස්යාව එයා යටතට ගත්තා. එයාට කීකරු වෙන්න සැලසුවා. පාපයක් කරව ගන්න සැලසුවා. එයා යටතට ගියාම අපි ඔක්කොම එයාගේ ස්වාමියා වෙනවා. එයා අපේ ස්වාමියා වෙනවා. ස්වාමියා වුණාම අපි ළඟ තිබිච්ච සියලුම වත්කම්, අපි ළඟ තිබිච්ච සියලුම බලය ඔටෝමැටික් කා ළඟටද ගියේ. එයාට ගියා. එයා දැනගත්තා ඒ ක්‍රමයෙන් පමණක් දෙවියන් වහන්සේට පහර දෙන්න පුළුවන් කියලා. ஆதியில மனுஷன் கர்த்தரை கீழ்ப்படிந்திருந்ததனால், கர்த்தர் மனுஷனுக்கு எஜமானா இருந்ததனால், ஆதாம் கர்த்தருக்கு இந்த பூமியில அனுமதி கொடுத்திருந்ததனால் கர்த்தருக்கு இந்த உலகத்துக்கு அதிகாரம் இருந்தது. ஆனா எப்போ மனுஷன் கீழ்ப்படியாமல் போய் சாத்தானுக்கு கீழ்ப்படிஞ்சானோ அப்போ சாத்தானுக்கு அவன் அடிமையா ஆனதுனால், சாத்தான் எஜமானன் ஆனதுனால் இந்த உலகத்தில் இருக்கிற அதிகாரத்தை யார் எடுத்துட்டா? சாத்தான். கர்த்தர் சாத்தானுக்கு அந்த வல்லமை கொடுக்கல, மாறாக நான் சாத்தானுக்கு கீழ்ப்படிந்ததனால் நான் என்ன செஞ்சேன்? ஏன் இருக்கிற அதிகாரத்தை சாத்தானுக்கு கொடுத்தேன். දැන් හොඳට අහගන්න. මුලදී දෙවියන් වහන්සේ ලෝකේ මැව්වා. ඔයාව මාවයි තිබ්බ වත්තේ. දැන් අපි ළඟ තමයි ඔක්කොම බලය තිබුණේ. අපි කීකරු වුණා දෙවියන් වහන්සේට. එතකොට අපේ ස්වාමියා කවුද? දෙවියන් වහන්සේ. අපි කවුද? දෙවියන් වහන්සේගේ වාහන. නැත්තම් දරුවෝ. දෙවියන් වහන්සේ වගේම. ඒමයි මේ ලෝකෙ ගියේ. නමුත් යකෙක් මැදට පැන්නා. ඒ උඩ බලයක් නැහැ. උඩ පවර් එකක් තිබ්බේ නැහැ. ඌ මොකද කරේ? අපිව රවට්ට ගත්තා. රවටලා ඌට කීකරු වෙන්න සැලස්වා ගත්තා අපිව.
ඊට පස්සේ මොකද උනේ? අපි ළඟ තිබිච්ච ඔක්කොම බලය එයා ගත්තා. ඊට පස්සේ මොකද කතාව? දෙවියන් වහන්සේ ඊට පස්සේ අපිත් එක්ක සම්බන්ධ වුණේ නැහැ. ඇයි ඒ? අපි දෙවියන් වහන්සේට කීකරු නැහැ නේද? අපි දෙවියන් වහන්සේව ඕනේ නැහැ කියනවනේ. ඒ නිසා දෙවියන් වහන්සේ අපි වැඩිම කැමති පාපයට, යක්ෂයාට, යකා ඉතින් අපේ ස්වාමියා වෙනවා. යකා ස්වාමියා වුණාම ඌ නිකන් හිටියේ නෑ. ඌ බලය ලැබුවා. කාගේ බලයද? ඔයාට මට දෙවියන් වහන්සේ දීලා තිබිච්ච බලය. දැන් යකාව මැව්වේ කවුද එතකොට? දෙවියන් වහන්සේ? අපි. ඌට බලය දුන්නේ කවුද? අපි. නැති බලයක් මවලා දුන්නේ කවුද? අපි. මිසක් යකෙක්ගේ ප්‍රශ්නයක් නෙමෙයි මෙතන තියෙන්නේ. ඌ පව්. අපි තමයි බොරුවට ඌට බලයක් දීලා ඌ නිසා දැන් අපි දුක් විඳිනවා. Praise Lord. Hallelujah. அப்போ இந்த உலகத்துல கர்த்தர் செயல்படணும்னா அவருக்கு ஒரு உடல் தேவை. அதே மாதிரி சாத்தான் செயல்படணும்னாலும் ஒரு உடல் தேவை. ஏன்னா இந்த உடலுக்கு தான் அதிகாரம் கொடுக்கப்பட்டது. හරිද දැන් කතාව තේරුණානේ? දෙවියන් වහන්සේට මේ ලෝකේ වැඩ කරන්නත් ඇඟක් ඕනේ. යකාටත් මේ ලෝකේ වැඩ කරන්නත් ඇඟක් ඕනේ. මේ දෙකම දෙන්නේ කවුද? Hallelujah. அப்ப இந்த உலகத்துல பிரச்சனை இருக்குது, நோய் இருக்குது, துன்பம் இருக்கு, கஷ்டம் இருக்குன்னா அது காரணம் கர்த்தர் அல்ல, நான் தான். මේ ලෝකේ ප්‍රශ්න තියෙනවා, මේ ලෝකේ කරදර තියෙනවා, මේ ලෝකේ විපත් තියෙනවා. ඒවට හේතුව කාරණාව කවුද දන්නවද? දෙවියෝ නෙවෙයි. ஏன்னா நான் கர்த்தருக்கு அனுமதி கொடுக்க போறேன்னா சாத்தானுக்கு அனுமதி கொடுக்க போறேன்னா அதிகாரம் என்கிட்ட தான் இருக்குது. என்னோட அனுமதி இல்லாம கர்த்தரால இந்த பூமியில எதுவுமே பண்ண முடியாது. යකාටද මම කීකරු වෙන්නේ, දෙවියන් වහන්සේටද මම කීකරු වෙන්නේ කියලා තීරණය ගැනීමේ හැකියාව තියෙන්නේ මට. හැබැයි මගේ අවසර නැතුව මේ දෙන්නගේ කාටවත් මං ඇතුළට එන්න බෑ. Praise God. அதனால தான் எப்போ இந்த ஆவியும் இந்த ஆத்மாவும் இந்த உடலை விட்டு பிரியுதோ அதுக்கப்புறம் அந்த மனுஷனுக்கு இந்த உலகத்துல அதிகாரம் கிடையாது. ඒ විදිහට තමයි අර ප්‍රාණයයි ආත්මයයි මිනිස්යාගේ ඈත් වුණොත් ඒ මිනිස්යා කොහමද? ඇන්තනි නෙවෙයි මලකම. Praise Lord. Hallelujah. நிறைய பேர் சொல்லுவாங்க செத்தவங்க வந்தாங்க என் கனவுல எங்க வீட்டுல எங்க செத்து போன பாட்டினால எங்க சொல்லுவாங்களா? எங்க இந்தியால மட்டும் தானே? එන්දනාலும் சொல்லுவாங்க. මේත් අපි කියනවානේ මැරිච්ච කෙනෙක් අපි දැක්කා ඒ කෙනා මේ ළඟට ආවා නිල කැවුමක් ආවා අනේ උදේවා ඒක උදේ කියලා අර මයින්ට ගන්න කියලා කියනවා නේද මැරිච්ච අය. ஆனா பைபிள் ரொம்ப தெளிவா சொல்லுது அந்த பணக்காரர் நரகத்துல இருக்கும்போது உங்கள யாராவது ஒருத்தர் அனுப்பி பூமி இருக்க மட்டும் சொல்லுங்க நான் இருக்கிற நரகத்துக்கு அவங்க வரக்கூடாது. அதுக்கு என்ன சொல்லுவாங்க? இங்க இருக்கிறவங்க யாராலையும் அங்க போக முடியாது. அதான் என்ன அர்த்தம்? செத்து போனவங்களால இந்த பூமியில வந்து என்ன செய்ய முடியாது, எதுவும் பண்ண முடியாது. දැන් ඔබ දන්නවද අර ආසරස්ති කතන්දරය අනුව පොසත් එක්කෙනා කිව්වා අනේ ස්වාමිනේ මට එතනට යන්න හරි එතනින් මෙතනට එන්න හරි මොනවාරි කරන්න කියලා. බයිබලේ පැහැදිලිවම කියනවා එතනින් අතනට යන්නත් බෑ අතනින් මෙතනටත් එන්න බෑ. මැරිච්ච කෙනෙක් ඔයා ළඟට එන්නත් බෑ. ඔයාට මැරිච්ච කෙනෙක් ළඟට යන්නත් බෑ. ඒ ඔක්කොම විකාර බොරු. Praise Lord. என்னுடைய ஆவிக்குரிய தகப்பன் ஒரு சாட்சி சொன்ன ஞாபகம் வருது. මගේ ආත්මික පියා දුන්න එක සාක්ෂියක් මගේ මතකේ තියෙනවා. ஒரு வீட்டுக்கு கவுன்சிலிங்காக போயிருந்தாங்க. එක්තරා ගෙදරකට කවුන්සලින් වලට ගියා. அந்த வீட்ல அந்த அம்மாவுடைய மகள் ரொம்ப சமீபத்துல இறந்து போயிட்டாங்க. ඒ ගෙදර ඒ අම්මගේ දුව මේ ළඟදී මැරුණා. அந்த அந்த அவங்களுடைய மகள் இறந்து போனதுக்கு அப்புறம் அவங்க கிட்ட அவங்க மகள் இறந்து போன மகள் வந்து அவங்க கிட்ட அம்மா நீங்களும் நான் இருக்க இடத்துக்கு வாங்க அப்படின்னு அந்த அந்த மகள் இறந்து போன வந்து அந்த அந்த அம்மா கிட்ட பேசுறதாக அந்த அம்மா சொன்னாங்க. දැන් ඒ අම්මා බබා මැරුණාන් පස්සේ දුව මැරුණාන් පස්සේ දුව ඊනෙන් ඇවිල්ලා අම්මට කිනවලු අම්මා ඔයත් මං ගාවට එන්න. මං ඉන්න තැනට ඔයත් එන්න කියලා මේ ආත්මය මේ දුව මැරිච්ච කෙනා අම්මට හැමදාම ඇවිල්ලා කතා කරනවලු. அப்போ என்னுடைய ஆவிக்குரிய தகப்பன் அந்த வீட்டுக்கு போகும்போது அவங்க சொன்னாங்க என் மக கூப்பிடுறா நானும் என் மகள் இருக்கிற இடத்துக்கே போயிடுறேன். දැන් ඒ ආත්මික පියා එයාගේ ආත්මික පියා ගිය වෙලේ එයාට කිව්වලු මේ අම්මා මගේ පුතා මගේ දුව අඬ ගන්නවා මටත් කැමති ඒ දුව ඉන්න තැනට යන්න ඕනේ කියලා මේ අම්මා කිව්වලු. அப்ப என்னுடைய ஆவிக்குரிய தகப்பன் சொன்னாங்க அது வந்து உங்களுடைய மகள் கிடையாது. දැන් එතකොට ඒ ආත්මික පියා කිව්වලු නෑ නෑ එයා ඔයාගේ දුව නෙමෙයි මේ ඉන්නේ. එයා නෙමෙයි කියලා කිව්වලු. ஏன்னா வசனம் சொல்லுது இங்க இருக்கிறவங்க யாரும் அங்க போக முடியாது. දේව වචනේ කියනවා මෙතන ඉන්න කෙනෙකුට ඒ යන්නත් බෑ ඒ ඉන්න කෙනෙකුට මෙතනට එන්නත් බෑ. ஆனா அது யார் அப்படின்னா சாத்தான். he is a liar. அவன் வந்து பொய்களின் தகப்பன். he is the father of lies.
அவன் என்ன பண்ணான் தெரியுமா? உங்ககிட்ட உங்க மகன் மாதிரி பேசி உங்களுடைய உயிரை எடுக்கிறதுக்காக வந்துட்டு பண்ணிருக்கான். දැන් ඒ ඇවිල්ලා යක්ෂයා. යක්ෂයා ඇවිල්ලා බොරු වෙපියා. එයා මොනවද ඔය කරන්නේ? එයා ඔයාගේ දරුවා වගේ ඇවිදින් ඔයාගේ ජීවිතයත් අරන් යන්න තමයි මේ කල්පනා කරන්නේ. அவங்க கூட சேர்ந்து ஒரு ஜெபம் செஞ்சாங்க. දැන් අපි එයාලට එක පෙර යාඥා කළා. நான் இயேசு கிறிஸ்துவின் உடல் சாத்தானுக்கு என் மீது எந்த அதிகாரமும் இல்லை அப்படின்னு பேச ஆரம்பிச்சாங்க. මා යේසුස් වහන්සේගේ ශරීරය යක්ෂයට මා කෙරේ කිසිදු බලයක් නැහැ කියලා යාඥා කළා. அதுக்கப்புறத்துல இருந்து அந்த குரல் அவங்க கேட்கவே இல்லை. ඊට පස්සේ අඬ මින් කවදාකවත් එයා ඊට පස්සේ ඇහුවේ නැහැ. Praise the Lord. හalleluya. ஹalleluya. அப்ப சாத்தான் என்ன செய்வான்? நான் வந்து அவன் கர்த்தர் மாதிரியே பேசுவான், செத்து போனவங்க மாதிரி பேசுவான். ஆனா எப்படி சாத்தானை கண்டுபிடிக்க முடியும்? எப்படி கண்டுபிடிக்க முடியும்னா வசனத்துல எழுதியிருக்கிற வார்த்தைக்கு முரணாக என்ன இருந்தாலும் அது கர்த்தரிடமிருந்து வருவதல்ல, அது சாத்தான் கிட்ட இருந்து வருது. දැන් මේක යක්ෂයාට කතා කරන්නේ දෙවියන් වහන්සේට අපිට කතා කරන්නේ කියලා අපිට කොහොමද හොයාගන්න වෙන්නේ? මේ වචනය. මේ වචනයට විරුද්ධව කවුරු හරි කතා කරනවා නම් ඒක දෙවියන් වහන්සේ ගානට නෙවෙයි. නමුත් මේ වචනයට අනුව කෙනෙක් අපිට මේ මඟ පෙන්වනවා නම් ඒක දෙවියන් වහන්සේගේ හඬක්. ஹalleluya. நான் இன்னொரு சாட்சி சொல்றேன். ஒரு 4-5 மாதங்களுக்கு முன்னாடி கோவால ஒருத்தவனுடைய வீட்டுக்கு நானும் என்னோட சேர்ந்து ஒரு 2-3 பேர் டீம்ல உள்ள 2-3 பேர் போய் ஜெபிக்கிறதுக்காக මමයි තව මගේ කණ්ඩායමේ කීප දෙනෙකුයි ගෝවා කියන නගරේ ඉන්දියාවේ එක්තරා ගෙදරකට ගියා යාඥා කරන්න. அப்போ அந்த அம்மா வயதான ஒரு அம்மா படுக்கையில இருக்காங்க. දැන් වයසක අම්මා කෙනෙක් වයසක අම්මා දැන් පැදුරේ ඉන්නවා. அப்போ அங்க இருக்கிறவங்க சொன்னாங்க இந்த அம்மா நல்லா ஜெபிப்பாங்க, நிறைய ப்ரேயர் பண்ணுவாங்க, நிறைய பேர் எடுத்து போய் வசனமா சொல்லுவாங்க அப்படி சொன்னாங்க. දැන් මේ අම්මා තරුණ කාලේ හරි දැන් ඇවිදින්න පුළුවන් කාලේ මේ ගොඩාක් විසිටින් කරනවා යාඥා කරනවා ගොඩාක් ගෝමයන් කරන අම්මා කෙනෙක් කියලා තමයි මේ අම්මා ගැන කිව්වේ. அப்போ நான் அந்த அம்மா கிட்ட கேட்டேன், நீங்க நல்லா கர்த்தருக்காக பணி பண்ணீங்களா? ஏன் திடீர்னு இப்படி உங்களுக்கு ஆயிடுச்சு? என்ன நடந்ததுன்னு கேட்டேன். දැන් අම්මගේ මම ඇහුවා අම්මේ ඔයා දැන් දෙවියන්වහන්සේ හොඳට සේවය කරපු කෙනෙක් එකපාරට මේ ඔක්කොල වෙන්නේ ඒක මොකද්ද කියලා මම අම්මගේ ඇහුවා. அப்போ அந்த அம்மா சொன்னாங்க, ஒரு நாள் திடீர்னு நான் நடந்து வந்துட்டு போது எனக்கு ரொம்ப பதட்டமா வந்துச்சு, மயக்கமா வந்தது. நான் ஒரு இடத்துல உட்கார்ந்தேன். දැන් මම යම්ම මට කියනවා මම ඇවිදගෙන යනකොට එකපාරට මට කරකිල්ලක් වගේ ආවා මම ටක් ගාලා එක තැනක වාඩි වුණා. அப்போ நான் இயேசு கிறிஸ்துவை பார்த்தேன். මම එවිට යේසුස් වහන්සේව දැක්කා කියලා කිව්වා. நான் கேட்டேன், அது இயேசு கிறிஸ்து உங்களுக்கு எப்படி தெரியும்? මම ඇහුවා ඔයා කොහොමද දන්නේ එයා යේසුස් වහන්සේ කියලා? இல்ல அது பத்ரூமா அவர் வந்து அப்படியே வெள்ள அங்கில வந்து நின்னு நான் பார்த்தேன். මම දැක්කා යේසුස් වහන්සේ සුදු ඇඳුම ඇඳගෙන නිකන් සුදු ලෝකුවක් වගේ දාගෙන එතන ඇවිල්ලා ඉන්නවා. அதுக்கப்புறம் மறுபடியும் நான் உள்ள அதுக்கு அந்த சம்பவத்துக்கு அப்புறம் நான் வந்து பெட் நைட் මම ඒ සිද්ධියෙන් පස්සේ මම එකපාරට ඔක්කොල වුණා කියලා කිව්වා. அதுக்கப்புறம் மறுபடியும் இயேசு கிறிஸ்து கூட பேச ஆரம்பிச்சாரு. ඊට පස්සේ මට යේසුස් වහන්සේ මගෙත් එක්ක නිතරම කතා කරන්න මට පටන් ගත්තා කිව්වලු. அப்ப நான் கேட்டேன், இயேசு கிறிஸ்து என்ன பேசினார்? මම ඇහුවා යේසුස් වහන්සේ මොනවද ඔයාලට කිව්වේ? இந்த நோயை நான் தான் உனக்கு கொடுத்தேன். මම මේ රෝගය දුන්නේ මම තමයි කිව්වලු. நீ இப்படி தான் படுக்கையில இருக்க. ඔයා මේ විදිහට තමයි ජීවත් වෙන්නේ කියලා කිව්වලු. நான் இப்படி ஒன்னு எடுத்துக்குவேன். මේ විදිහටම මම ඔයාව ගන්නවා කියලා කිව්වලු. அப்ப நான் அந்த அம்மா கிட்ட ஒரு கேள்வி கேட்டேன். මම ඒ විදිහට අම්මාගෙන් ඇහුවා ප්‍රශ්නයක්. கர்த்தர் பொய்க்காரரா? දෙවියන් වහන්සේ බොරුකාරයෙක්ද? கிடையாது. නෑ. உண்மையா? දෙවියන් වහන්සේ ඇත්තක්ද? அவர் பொய் சொல்றாரா? දෙවියන් වහන්සේ බොරු කරනවද? உண்மையா? ඇත්තක්ද බොරුවක්ද දෙවියන් වහන්සේ? ஆனா நீங்க சொல்றது பார்த்தா அவர் பொய் சொல்றது மாதிரி தெரியும். හැබැයි මම ඔයා කියන දේ ඇහුවම පස්සේ මට හිතෙනවා දෙවියන් වහන්සේ බොරුකාරයෙක් කියලා. இந்த பைபிள் எழுதியிருக்கிறது நம்புறீங்களான்னு கேட்டேன். මේ බයිබලයේ ලියලා තියෙන දේ විශ්වාස කරනවද කියලා ඇහුවා. அவங்க ஆமாண்ணா. එයා කිව්වා ඔව් කියලා. இது கர்த்தர் எழுதின வார்த்தை தான் நம்புறீங்களான்னு கேட்டேன். දෙවියන් වහන්සේ විසින් ලියන ලද වචන කියලා අහනවද කියලා මම ඇහුවා. 1 பேதுரு 2:24 வசனத்தை எடுத்தேன். 1 පේදුරු 2:23 මම කියෙව්වා. அந்த வசனம் சொல்லுது, என்னோட தழும்புகளால் நீ குணமடைந்துள்ளாய். ඒකේ කියනවා ක්‍රිස්තුස් වහන්සේගේ කසපාරෙන් ඔයා සුවය ලබලා තියෙනවා කියලා තමයි කියන්නේ. அவரு நான் உன்னை சுகப்படுத்தினேன்னு எழுதிட்டு உங்ககிட்ட வந்து இந்த நோயை கொடுத்தேன்னு சொன்னாங்க. அவர் பொய்க்காரர் இல்லையா? ක්‍රිස්තුස් වහන්සේ කියලා තියෙනවා මම ඔයාලට සුවය දීලා ඉවරයි කියලා. ඒව කියලා තියෙනකොට වචනය දැන් මම ඔයාට අසනීපය දුන්නා කියලා ඒ ක්‍රිස්තුස් වහන්සේ කොහොමද කියන්නේ කියලා මම ඇහුවා. அது எப்படி வசனத்தை நான் உன்னை சுகமாக்கிட்டேன்னு எழுதி வச்சுட்டு உங்ககிட்ட நேர்ல வந்து நான் நோயை கொடுத்தே சொல்ல முடியும்? දැන් වචනේ කියනවා මම ඔයාගේ යේසුස් වහන්සේගේ කසපාරෙන් මම ඔයාට සුවය දීලා ඉවරයි. දැන් යේසුස් වහන්සේ ඇවිදින් කියනවා ඔයාව ඔක්කොලව තිබ්බේ මම තමයි කියලා කියනවා. ඒක වෙන්නේ කොහොමද? அப்ப அவங்க கேட்டாங்க, அப்ப இது பொய்யா? එතකොට මම එයා ඇහුවා මගේ එතකොට මේක බොරුවක්ද? நான் சொன்ன வசனம் போல் கிடையாது. உங்ககிட்ட வந்து பேசினது இயேசு கிறிஸ்து கிடையாது. මම කිව්වා වචනය නම් ඇත්තක්. නමුත් ඔයත් එක්ක කතා කරපු යේසුස් නම් බොරුකාරයෙක්. எப்படி இயேசு கிறிஸ்து அழுதுட்டு முடியும்?
எங்கேயுமே என்னுடைய உருவத்தை பார்த்து நீ தெரிஞ்சுக்கணும்னு சொல்லல. என்னுடைய சப்தத்தை வைத்து என்னுடைய வார்த்தையின் மூலமாக நீ தெரிஞ்சுக்கணும்னு சொல்லிருக்காரு தவிர எங்கேயுமே என் உருவத்தை பார்த்து என் முகத்தை பார்த்து வெள்ளைய ஒரு அங்கேயே பார்த்து நான் இயேசு கிறிஸ்துவை அறிஞ்சுக்கணும்னு சொல்லிருக்காரா? சொல்லல. என்னுடைய வார்த்தையின் மூலமா அனுப்பிச்சுப்பீங்க, சத்தியத்தின் மூலமா அனுப்பிச்சுப்பீங்க. எப்படி how do we worship him? By spirit and in truth. சத்தியத்தின் மூலமா தான் கர்த்தரை தெரிஞ்சுக்க முடியுமே தவிர ஒரு கனவுல பார்த்தேன், ஒரு கற்பனையில பார்த்தேன், ஒரு உருவத்தை பார்த்தேன், பிரகாசமா வந்தாரு அது மூலமா தெரிஞ்சுக்க முடியாது. சாத்தானும் அந்த மாதிரி வந்து என்ன செய்யலாம்? உங்களை ஏமாத்தலாம், உங்களை வஞ்சிக்கலாம். දැන් මොකද මේ වෙන්නේ? ජේසුස් වහන්සේ අපිට කවදාද කිව්වද මාව ඔයා හඳුනාගන්නේ මගේ මුණු වලින් කියලා, මගේ ස්වරූපයෙන් කියලා, මගේ ඇඳුමෙන් කියලා නැහැ. ජේසුස් වහන්සේ කියලා නැහැ මම ඔයා ළඟට මගේ මේ සැබෑ මූණ වලින් ඇවිල්ලා පෙනී හිටිනවා කියලා නැහැ. ඔයා ජේසුස් වහන්සේව හඳුනාගන්නේ ජේසුස් වහන්සේගේ වචනයෙන් සහ උන්වහන්සේගේ හඬින් විතරයි. එතකොට දේව වචනයෙන් විතරයි අපිට ජේසුස් වහන්සේව හඳුනා ගන්න ඇත්තේ. එතකොට කෙනෙකුට රූපාකාරව දර්ශනයක් ඇටියට ජේසුස් වහන්සේ ඇවිදින් කියන කතන්දරය දේව වචනයට විරුද්ධයි නම් ඒ ඇවිත් ඉන්නේ ජේසුස් වහන්සේ වුණා. එයා කවුද? අන්ධකාරය, යක්ෂයා. මොකද මතක තියාගන්න. ඇයි මේ වචනයට විරුද්ධව කාටවත් ජේසුස් වහන්සේට පවා මේ වචනයට විරුද්ධව කතා කරන්න බෑ. இந்த உலகமே அழிஞ்சு போனாலும் வசனம் அழிஞ்சு போகாது. මේ ලෝකෙම විනාශ වුණත් මාගේ වචනය විනාශ වන්නේ නැහැ කියලා යේසුස් වහන්සේ කිව්වා. நான் கண்களால் பார்க்கிற எல்லாமே மாறும், ஆனா வசனம் மாறாது. මම මගේ ඇස් වලින් දකින ඔක්කොම වෙනස් වෙයි. නමුත් මේ වචනය වෙනස් වන්නේ නැහැ. ஆதியில் வார்த்தை இருந்தது, வார்த்தை அவரிடம் இருந்தது, அவரே வார்த்தையாக இருந்தார், அந்த வார்த்தை மனு உருவானது. வார்த்தையும் கர்த்தரும் வேறல்ல. ආරම්භයේදී දෙවියන් වහන්සේ සිටිසේක, දෙවියන් වහන්සේම වාක්‍යානෝ සිටිසේක, වාක්‍යානෝ උන්වහන්සේව සිටිසේක කියලා කියවන්නේ දෙවියන් වහන්සේ වාක්‍යානෝයි කියන්නේ දෙන්නෙක් නෙවෙයි, එක්කෙනෙක්. வார்த்தை இல்லாமல் கர்த்தரோடு தொடர்பு கொள்ளவே முடியாது. වචනය නැතුව ඔයාට දෙවියන් වහන්සේත් එක්ක කොහෙත්ම සම්බන්ධ වෙන්න බෑ. நான் கர்த்தரை அறிஞ்சிக்கிறதுக்கு ஒரே வழி வசனம் தான். දෙවියන් වහන්සේගේ වචනය විතරමයි ඔයාට මාව දෙවියන් වහන්සේව හඳුනාගත්ත හැකි එකම ක්‍රමය මේකයි. சரி, இப்போ கர்த்தர் இந்த அதிகாரத்தை யார் கொடுத்தாரு? மனுஷனுக்கு கொடுத்தாரு, மனுஷனுடைய சரீரத்துக்கு கொடுத்தாரு. இந்த மனுஷனுடைய சரீரம் இல்லாமல் மனுஷனுடைய அதிகாரத்தை இந்த பூமியில் என்ன செய்ய முடியாது? செயல்படுத்த முடியாது. මිනිස්සෙකුට දෙවියන් වහන්සේ සියලු අධිකාරී බලය දීලා තියෙනවා. මිනිස්යාව දෙවියන් වහන්සේගේ ස්වරූපයෙන් මවලා තියෙනවා. හොඳට මතක තියාගන්න දෙවියන් වහන්සේට පවා මේ ලෝකේ වැඩ කරන්න බෑ මිනිස්යන්ට උපකාරයක් නැතුව. அதனாலதான் இயேசு கிறிஸ்துவே இந்த பூமிக்கு வரணும் அப்படின்னா அவர் கர்த்தராக வர முடியாது. ஏன்னா ஒரு உடலுக்கு தான், ஒரு சரீரத்துக்கு தான் அதிகாரம் கொடுத்திருக்குது. அவரே ஒரு தாயுடைய கருவில், ஒரு கன்னியுடைய கருவில் வந்து தான் என்ன செய்ய முடியும்? இந்த பூமிக்கு அவரால் வர முடியும். ஏன்னா அவர் சரீரம் இல்லாமல் கர்த்தருக்கு இந்த பூமியில் அதிகாரம் கிடையாது. දැන් ඒක තමයි යේසුස් වහන්සේ පවා මේ ලෝකෙට එන්න මිනිසෙක් ගන්න වුණා. ඒට හේතුව දෙවියන් වහන්සේට පවා මේ ලෝකයේත් එක්ක නැවත ගනුදෙනු කරන්න එයාට සිද්ධ වෙනවා මිනිසෙක්ගේ එන්න. ඒ තරම්ම මිනිසෙක් බලවත්යි. ඇයි ඒ? දෙවියන් වහන්සේ තමයි මේ ක්‍රමවේදය ඇදුවේ. දෙවියන් වහන්සේ අදපු ක්‍රමවේදය දෙවියන් වහන්සේ විසින්ම අවලංගු කරන්නේ නැත. ඒ කියන්නේ දෙවියන් වහන්සේ අදපු දේ දෙවියන් වහන්සේ ඒකට යටත්. හොඳට මතක ගන්න. දෙවියන් වහන්සේ යටත්ලු මේකට. එයා ඔයයි මමයි කොහොම යටත් වෙන්න ඕනද මේකට? Hallelujah. Praise the Lord. Thank you Jesus. தூக்கம் வருதா? නිදිමතයි. තේතනි වරුද? They want a break? 5 minutes? or tea they will break for tea. Yeah. Yes. අපි විනාඩි 10කට තේ එක බීලා ඊට පස්සේ දවල් කෑම එකට විතර කමු. Okay. ஒரு சின்ன ஜெபம் செய்யுங்க. நன்றி ஆண்டவரே, நன்றி பரிசுத்தாவியானவரே. இதுவரை எங்களோட நீங்க பேசிக்கொண்டு இருப்பதற்காக நன்றி. இந்த ரகசியங்களை எங்களுக்கு நீங்க வெளிப்படுத்துவதற்காக நன்றி. இனி வரப்போற நாட்களில் இன்னும் ஆழமாக, இன்னும் அதிகமாக எளிமையான முறையில் எங்களுக்கு